ආරම්භ කරමු ප්‍රශ්න. සුබදසනක් මම ගවේෂක බස්නායක ටීවී දෙරණෙන් ප්‍රශ්නයක් තියෙනවා මේ දසුන් ශානක ශ්‍රී ලංකා කණ්ඩායමේ නායකයා ලෝක කුසලානේ තරඟ දෙකක් ක්‍රීඩා කරලා ඊට පස්සේ ඉන්ජරි එකක් වුණා කියලා කණ්ඩායමෙන් ඉවත් කරනවා. ඒත් අපි දකිනවා දසුන් ප්‍රැක්ටිස් සෙෂන්ස් වලට සහභාගී වෙලා ඉන්නවා. නායකත්වයේ වෙනසක් කරන්න කියලා කොහෙන් හරි බලපෑමක් ආවද? ඇයි දසුන්ව ආයි ඉදිරි තරඟ වලට දැම්මේ නැත්තේ? මොකක් හරි බලපෑමක් එල්ල වුණාද? මහිල මම ඒ ගැන කතා කරොත් මම දන්නේ එහෙම බලපෑමක් තිබ්බේ නැහැ නායකත්වයෙන් අයින් කරන්න කියලා. දසුන්ට ආබාධයකට ලක් වුණා. ඒක අපි වෛද්‍ය උපදෙස් අනුව තමයි ක්‍රියා කරේ. ඉතින් යාගේ පාදේ ටැග් එකක් තිබ්බා. ඒ කියන්නේ ඒකට සුමාන 2ක් හෝ 3ක කාලයක් යනවා කියලා තමයි අපිට වෛද්‍ය උපදෙස් ලැබුණේ. ඉතින් ඒ අනුව තමයි අපිට අපේ කණ්ඩායමේ සංයුතිය අපි හදලා තිබ්බේ දසුන් එක්ක. නම්බර 7 ඕල් රවුන්ඩර්ත් එක්ක. ඉතින් අපිට ඒ අනුව දසුන්ව 15 සංචිතයෙන් එළියට දාලා චාමිකව ගේන්න උනා. මොකද චාමික හිටියේ නැහැ 15 ඒ තුන්වෙනියව ක්‍රීඩකයව අපිට ගේන්න උනා. මොකද නැත්තම් අපිට අර සංයුතිය හදාගන්න බෑ ඒ තරඟ වලට යන්න. ඉතින් ඒ අනුව තමයි ඒ තීරණය ගත්තේ. දසුන් කණ්ඩායමත් එක්ක අපි තියාගත්තේ ඔහු හොඳ වුණොත්. මොකද අපිට කණ්ඩායමේ අපි දැක්ක දෙයක් තමයි අපිට ආබාධ ගොඩකට ලක් වුණා. ඉතින් ඒ අවස්ථාවකදී දසුන් ආයිත් හොඳ වුණොත් අපිට ඔහුව නැවත ආදේශ කිරීමේ හැකියාවක් තියෙනවා. ඔහු කණ්ඩායමත් එක්ක පුහුණු වීම වල නිරත වුණොත්. ඒ අනුව තමයි අපි ඒ තීරණය ගත්තේ. ඔහු පුහුණු වීම කරද්දී ඒකේ process එකක් තියෙනවා. දුවන්න පටන් ගන්න කවද්ද හිමීට දුවන එක ඊට පස්සේ එන්න ඉන්ටෙන්සිටි එක වැඩි කරලා ට්‍රේන් කරන එක. ඒ අනුව තමයි ඔහු මේ උනේ. මම දන්නේ දවස් 10ක් වගේ 12ක් වගේ යද්දී ඔහු පූර්ණ සුවය ලැබුවා. පන්දු යවන්න පටන් ගත්තා. ඉතින් අපි ඔහුව මොකද අපිට ට්‍රැවලින් රිසර්ච්ලා දෙන්නෙක් හිටියා. ඒ අනුව ඔවුනුත් දිගටම අපිත් එක්ක පුහුණු වීම වලට ගියා. ඒ වගේම පුහුණු වීම කටයුතු වල යෙදුණා. මොකද හදිස්සියේ කාට හරි ආබාධයක් ඇති වුණොත් ඔවුන් ඇවිල්ලා එකපාරට සෙල්ලම් කරන්න ඕන හින්දා. ඉතින් ඒ අනුව තමයි අපි දසුන්ව තියාගත්තේ. නැතුව මේ වෙන අරමුණක් තිබ්බේ නැහැ. මොකද අපි බලන්නේ කණ්ඩායමේ ඉන්න හැම ක්‍රීඩකයාම ඒ අනුව ඒකට යොදා ගන්න. අපි දැක්කා මම අසංකතපතු ලයිව් 24 මාධ්‍ය ආයතනයෙන් අපි දැක්කා ඉන්දියන් ටීම් එක එක්ක ක්‍රීඩා කරද්දී ලකුණු 55කට අවසනාවන්ත ලෙස දෙවි යනවා. ඔබතුමාලාට යම්කිසි තර්ජනයක් තිබුණාද ඉන්දියන් ටීම් එකෙන්? එහෙම නැත්නම් ලකුණු මට්ටම සීමා කරන්න කියලා පාලන අධිකාරියෙන් කියලා තිබුණාද? නැත්නම් ජයග්‍රහණය ඉන්දියන් ටීම් එකට දෙන්න අවශ්‍යතාවයක් ඔබතුමාලා තිබුණාද? ඒ අවසනාවන්ත විදියට අවසනාවන්ත ලෙස ඇයි ක්‍රීඩා කරේ ඔබතුමාලා? රට වෙනුවෙන් ක්‍රීඩා කිරීමක් කිසිසේත් අපිට දක්නට ලැබුණ නැහැනේ. මැනේජර් මම හිතන්නේ ඒක අපේ ප්ලේයර්ස්ලා තමයි කතා කරලා කියන්න ඕනි. නමුත් මං කලමනාකරු හැටියට මට කියන්න පුළුවන් අපිට එහෙම කිසිසේත් බලපෑමක් හරි මොකක් හරි පිටතින් මේකක් තිබුණේ නැහැ. මං හිතන්නේ අපේ මේ කැප්ටන් කරේ මේ නායක කුසල් ඒගොල්ලොට කියන්න පුළුවන්. මං හිතන්නේ මේ බෝලේ ඒ රැට දෝලනේ වුණා හුඟක්. ඒකේ මේවා උඩ තමයි මං හිතන්නේ අපේ ප්ලේයර්ස්ලා ටිකක් අපහසුවටපත් උනේ. මං හිතන්නේ ඇත්තටම එදා තරඟයේදී අපිට කතාරත් ඉන්දියාත් එක්ක එහෙම බලපෑම කිසි දෙයක් තිබ්බේ නැහැ. ඉතින් අපි තරඟ කරද්දී බලන්නේ රට වෙනුවෙන් හැම වෙලාවෙම සෙල්ලම් කරන්න. ඉතින් අවාසනාවකට අපි දෙවුනට බැට් කරද්දී කලිමේ මැනේජර් කිව්වා වගේ අපේ විකට් එක හැසුණු විදිය පොඩ්ඩක් වෙනස් වුණා. ඉතින් මම හිතන්නේ ඒක නිසා තමයි අපිට හැම ප්ලේයර් එකකම තමන්ගේ සුපුරුදු පාරවලට යන්න බැරි වුණේ. ඉතින් අනිත් එක ඒගොල්ලන් අපි විතරක් නෙමෙයි තව ටීම් කිහිපයක් දෙක තුනක් අඩු ලකුණු ප්‍රමාණයට අවුට් වුණා ඉන්දියාත් එක්ක සෙල්ලම් කරද්දී. ඉතින් හැමෝම දන්නවා මේ වෙලාවේ ඉන්දියන් ටීම් එක ඉන්න තත්ත්වය මොකද්ද කියලා. ඒ කියන්නේ වර්ල්ඩ් එකේ බෝලින් පැත්ත ගත්තත් බැටින් පැත්ත ගත්තත් ඒගොල්ලන් නම්බර් 1 ඉන්න සයිඩ් එක. ඉතින් අපි විතරක් නෙමෙයි ඒකට මුහුණ දුන්න පුළුවන් උනේ තව තරඟ කිහිප මේ කණ්ඩායම් කිහිපයකට ඒ දේ වුණා. ඉතින්
අපි හැමතිස්සෙම බලන්නේ ටීම් එකක් විදිහට මොන ටීම් එකත් එක්ක සෙල්ලම් කරත් රට වෙනුවෙන් සෙල්ලම් කරන්න ටීම් වර්ක් එක තියාගෙන සෙල්ලම් කරන්න කිසිම තරංගයක් අපි පරදින බලන් සෙල්ලම් කරේ නැහැ. ඉතින් කුෂාල් සමාවෙන්න දැන් එතන හේතුව තමයි වෙන ටීම් වල ඔය ප්‍රශ්න තිබුණේ නැහැ. ඉන්දියන් ටීම් එකත් එක්ක ප්ලේ කරද්දිම තමයි ඔය ප්‍රශ්න තිබ්බේ. මට ලංකාවේදී ලකුණු 50කට අවුට් වුණා. එහෙදි 55කට අවුට් වුණා. දැන් ඔක අඩුම ගාන 100කටවත් එහා පැත්තේ ගියා නම් ඔය ප්‍රශ්නේ එන්නේ නැහැ. ඔය ප්‍රශ්නේ තමයි දැන් මේ ජාත්‍යන්තර ප්‍රශ්නයක් බවට පත් වුනේ. දැන් ඔබතුමාලා ලකුණු 55කට අවුට් වෙච්ච එක තමයි අද වෙනකොට මේ ක්‍රීඩාවේ දැවෙන ප්‍රශ්නයක් බවට පත් වුනේ. නමුත් ඔබතුමාලා ලකුණු 100ට එහා පැත්තවත් ප්ලේ කරලා තිබුණා නම් අද ICC එකෙත් අපි ඉන්නවා. ඒක පිළිගන්නව නේද? ඔව් ඇත්තටම ඒක ගැන ගොඩක් කනගාටුයි. ඉතින් මං කියන්නේ අපි හිතලා යන්නේ නැහැ මැච් එකට අපි මේ ගන්න සෙල්ලම් කරන්න කියලා. ඉතින් අපි උඩරින් බලන්නේ කොහොමද ලකුණු වතරට එන්නේ කියන එක. ඉතින් මම එතන අතන ඉස්සෙල්ලා මෙන්ෂන් කරේ අපි ඒ ඉන්දියාවත් එක්ක විතරක් කියන එක නෙමෙයි ඉන්දියාවත් එක්ක සෙල්ලම් කරලා අනිත් කණ්ඩායම සවුත් ආෆ්‍රිකා වුණත් ලකුණු 80ට ඕල් අවුට් වුණා. මම ඒක තමයි එතන පැහැදිලි කරන්න ගියේ. ඉතින් මං කියන්නේ ඉන්දියන් කණ්ඩායම අනිත් කණ්ඩායම එක්ක බලද්දී ලොකු ගැප් එකක් තියෙනවා. ඒගොල්ලන්ගේ රටේ සෙල්ලම් කරන්නේ ඒගොල්ලන් බෝලිං යුනිට් එකයි බැටිං යුනිට් එක සෑහෙන්න මේ වෙලාවේ උඩ ඉන්න කණ්ඩායමක්. ඉතින් මම ඒක එතන මෙන්ෂන් කරන්න ගියේ මේ වෙන කණ්ඩායමක් කියන එක නෙමෙයි. ඉතින් ඒෂියා කප් එකේ උනේත් අපිට මෙහෙදී අපි ඇත්තටම වර්ල්ඩ් කප් එක වුණා වගේම තමයි අපිට ඒ දේ උනේ. අපි ඒක පිළිගන්නවා අපේ අතින් වැරදක් වුණා. මොකද එක ටීම් එකක් එක්ක දෙපාරක් ඒ වගේ වෙන්න බෑ. ඉතින් ඇත්තටම අපි දන්නවා අපේ මොකක්ද අඩුපාඩු කියන එක. ඉතින් අපි මං හැමතිස්සෙම කියන්න කැමති අපි හිතලා යන්නේ නැහැ ලකුණු 50ට අවුට් වෙනවා 100ක් ගහනවාද 200ක් ගහන කියන එක කරන්න බෑ ක්‍රිකට් එකේ කවුරු මොනවා කිව්වත්. ඉතින් අපේ ටීම් එකක් විදිහට මම නායකයෙක් විදිහට එතන වරදක් දකිනවා. ඉතින් මම බලන්නේ ඉස්සරහට ඉන්දියාවට ශ්‍රී ලංකාවදී කොහොමද හොඳින් ශ්‍රී ලංකන්න කියන එක. Danushka Balasuriya Cricket Info. Two-part question. First one, actually both could be to Mahela or Chris. There's going to be a lot of conversation about what led to the failings and whatnot. What I want to know is the learnings from this tournament. Obviously, you saw numerous 400-plus scores. You saw a lot of fast bowlers doing really well in the first 10 overs and the importance of that power play period. I just want to know, for this team, there seem to be a lot of areas where the players just couldn't, like, getting past 350, getting close to that 400 mark regularly in one-day cricket. It seemed like the team wasn't capable of getting there. I just want to know the learnings that you all as a team have had watching some of this really high-level cricket. And just the second question is in terms of, more along in lines of the defeat and all that. I think apart from the India game, I think it was the Afghanistan game where there seemed to be a slight shift in thinking where we went from having Kusal Janip Pereira opening to Dimuth Karanatha opening, which is a very different style of player, in terms of strike rate, in terms of how they approach the opening 10 overs. So I just want to know what was the thought process in the team in terms of intent as the tournament progressed. Madhushka, I'll get Chris to start and then I'll come along afterwards. Is that okay? Hi, so I'll start with obviously the learnings, some of the things that we can take away from this competition. I think, yes, you've hit a couple of things, I'll hit the nail on the head with a few things there. From a batting perspective, we have to learn to put big scores on the board. If we look, we need to convert more, so we get good starts, we need to convert more of our starts into big hundreds, like we've seen various people do throughout this tournament on the other sides. We need to create big partnerships that will then allow us to go on to score those big scores. And that's all part of our learning as a group, and certainly something we have to work on. I think from a bowling perspective, in the power play, certainly Dilly was a shining light there for us. I'd like to highlight him there with a new ball. But there are still, again, learnings for us. There's consistency with building pressure at both ends. The ability to take wickets in the middle phase, which will then help us at the death. And obviously just building on skills. So in general, we need to build on the skill set and the ability to build pressure through those 50 overs. And then from a fielding perspective, we need to obviously hold on to more chances. Now, I think had we have held chances, things would have looked slightly different during this tournament. But what I would like to say is that no one means to drop catches, and it's not through lack of hard work. Speaking for myself, I think, obviously, I'm disappointed with how things have gone, having worked so hard with these players and the players having worked so hard to come through the qualifiers to get to where we are. We all want to put our best foot forward.
The players have worked extremely hard to do that on the things that we've spoken about, but yet we have to accept there is still much work to be done. So it's, yeah, I mean, for me, the main question now is how do we put these things right? We need a very good debrief. We need to sit down and dissect everything that's happened. Make a plan going forward, really, I mean, for the next cycle. And that's the exciting thing for me. And the one thing that's made me more determined than ever to bring success to SLC is to make sure that we provide an opportunity for these guys to grow and learn. And then come the next World Cup and the T20 World Cup that's coming up, we can obviously go out there and compete and win, which is what we want to do. We're all very proud to wear the Sri Lanka badge on our chest. So that's, for me, that's the thing that we must do now. But yeah, plenty of learnings. Some of them I've just touched on there. Mahela? Yeah, I think just to cover a few things, specifically on the learnings, we knew that when we went to India, when we saw the wickets, how they were behaving, that we had to play at a very high tempo, which we discussed with the batsmen, something that they were not used to, particularly leading up to the World Cup, because the surfaces we were playing did not allow us to do that, and most of the surfaces that we play in Sri Lanka, because it's a question of us understanding what our skill set is, how are we going to win, our strengths. Domestic cricket is being played on slowish wickets, so the batsmen will not trust their shot selection on good wickets because they're not used to that. So it was a challenge against the high quality bowling units in the World Cup. So this was a discussion, and we gave them the freedom to go out and play that high tempo. I thought the first two games they executed really well. Unfortunately, for me, the biggest game for us, momentum-wise, was the Pakistan game, where we got 340 and we could not defend that. I think if we were able to defend that, things probably would have been much different with the confidence in a tournament like that. Yes, we had a bowling unit that we planned building up to, but unfortunately we couldn't take those 5 bowlers. Unfortunately, those 5 bowlers hadn't played for us together in one single tournament for 16 months. And these are learnings. I mean, how do we keep our best players on the park? That's something that individually as players, they need to be much more disciplined in their fitness and how they go about doing that. As a unit with skill set, they know that where they are. I think somebody started saying that there's a lot of expectations. I think we have to be realistic about our expectations. Going into this World Cup, we played a qualifiers to get to the World Cup. We knew we were the 2 bottom teams in that pile. And that showed in our performances throughout 2 years. We played, I think, 35 games in the last 16 months, ODI cricket. We have a very good record. Being 20% win percentage, we were up to more than 50. We won 25 games, lost 13 games. That was our record. So we are heading in the right direction. But at the same time, as skill-wise compared to other teams, we need to improve. I think the boys knows that. They've been honest in their conversations during the World Cup. Bowling-wise, we need to be much more consistent. Batting-wise, we need to be much more consistent. For me, the biggest concern is our fielding. Our intensity on the field, we dropped 16 catches, which is the highest in the competition. When you're going with a depleted bowling unit, I think us on the field has to have no mistakes. And that's something with concentration. There's nothing to say they work hard. They work really hard in their fielding, in practices, doing everything that they need to do. But on the field, the anticipation and execution, we do lack. That comes with experience. We knew that when we set this team up 2 years ago with the selectors and the decision was taken, we're going into this 50-over World Cup with less experience. I mean, usually, for us to compete at the highest level, you need a higher group of players with 150, 200 plus games. That would have been a different story. But we didn't have that. So it is an investment for the future. And that we all knew when we made that call. And we were working towards that. The T20 World Cups we had, I thought the skill set allowed us to compete, and we did really well in those World Cups. We won an Asia Cup playing T20 cricket, and we got to the finals in the 50 over. That was a good high point for us. So the thing is, it's a process that we have to trust, and it's a process that we have to be patient with, because this is a skillful group. Most of the guys are in their early 20s or mid 20s. That means they're going to be a force to reckon with going forward.
the expectations I understand. I think the fans, the cricket fans, Sri Lankan fans, they all know that when we go for a World Cup, we're going to do well, we're going to perform well. But that expectations has to be realistic, and along with the plans. I think people jumping and shouting and screaming has to realize what is modern day cricket is and how are we going to compete going forward. And the plans have been set, but we just need to be patient and work harder in areas where we need to improve. I think Chris touched on some of the areas. For me, the biggest thing is the fitness. What I notice over the course of a tournament like this, because of our fitness, the fatigue got into us and the performance died down. From first game towards the last game, we saw guys making a lot more mistakes. That happens with mental and physical fatigue. The execution and the concentration lacks is because of that. And that's something that we've spoken about. So there are areas we know we need to improve going forward. Our domestic cricket, the skill set, the standard needs to improve, the fitness needs to improve. There's no hiding behind that. And we all, as part of a management group, trying to get this project the right track, understand that, and we take full responsibility for that. There's no hiding behind any closed doors. We've openly had conversations with the boys. They know what they need to do and how they need to improve. And us as coaches and advisors and doing all this, we take full responsibility. But it is a process that we all have to trust and be patient. And hopefully one day, 3 years, 4 years down the line, when we see the success, we all can humbly be satisfied that what we put in place has worked. Just to add a little bit more to what Mahela has said, though, which is absolutely correct. It's not just a case of one thing that we need to pull together. It's a group of things that need to come together all at the same time, and that's why from now on we need to do a good debrief, as I spoke about, and pull everything together. You know what I mean? Look at each area. How do we bring that together? How do we make it work together? So integrated practice. I think expectations is a big one. I mean, we have to remember that we're not the only team going on from a World Cup disappointed. There are many teams going home disappointed. Realistically, only one team can win. And there are much higher ranked teams than us at this moment in time that will be asking exactly the same questions as we are. The important thing is, what do we learn from this? How do we learn from it? And how do we put that right? And that's what we have to do in the next phase. මහිලයේ මම ක්‍රික් විදු පහුගිය අවුරුදු 4ක කාලය පුරා ශ්‍රී ලංකාව ක්‍රීඩා කරන හැම අන්තර්ජාතික තරගයක්ම මම ප්‍රී ඇනලිසිස් එකක් සහ පෝස්ට් ඇනලිසිස් එකක් කරනවා. ඒ වගේම මේක ප්‍රේක්ෂකයන්ට දැනගන්න සලස්වනවා. එතකොට අපි දැක්ක පහුගිය කාලය පුරා අපි පහුගිය අවුරුදු දෙකක කාලය ගත්තොත් අපේ ක්‍රිකට් පහළ තැනක ඉඳලා ටික ටික ඉම්ප්‍රූව් වෙගෙන ආවා. එතකොට අපි විශ්වාස කරපු දෙයක් තමයි අපේ ප්‍රේක්ෂකයෝ විශ්වාස කරපු දෙයක් තමයි අපිට අඩුම තරමේ මේකේ මුල හතරට එන්න බැරි වුණත් 5-6 තැන්වල අපි මේ තරඟාවලිය ඉවර කරයි කියන එක. හැබැයි අපිට තරඟාවලියේදී අවසානයේදී මුල 8ට එන්න බැරි වුණා. අපිට චැම්පියන්ස් ට්‍රෝෆි එකක් නැති වුණා. අපි දැන් වර්තමානයේදී ඉස්සර ක්‍රිකට් නෙමෙයි අපි ස්මාර්ට් ක්‍රිකට් එකක් ගැන කතා කරන්නේ. එතකොට අපි ගොඩක් දේවල් කන්සිඩර් කරනවා. වෙදර් එක, ඊට පස්සේ මේ පිච් වල කන්ඩිෂන්ස්, ඊට පස්සේ අපි ගත්තොත් අපිට ඊළඟට යන්න තියෙන තරඟවල ගෝල් එක, මේ දේවල් ගැන බැලුවොත් අපි අන්තිම තරඟය ගත්තොත් අපි ඒ තරඟේ තව ලකුණු 30ක් 40ක් ගහලා නවසීලන්තේ තව ඕවර් 5ක් 6ක් පස්සට ඇද්දානම් අපි චැම්පියන්ස් ට්‍රෝෆි එකට සුදුසුකම් ලබනවා. එතකොට මට තියෙන ප්‍රශ්නේ දැන් මේ තරඟාවලිය පුරාම ගහපු මැච් වලින් තව ලකුණු 30ක් අපිට එකතු වෙලා තිබ්බනම් අපි චැම්පියන්ස් ට්‍රෝෆි එකේ ඉන්නවා. ඇයි අපිට ඒ තැනට යන්න බැරි වුණේ? මොකද අපි දැක්කා ඇෆ්ගනිස්තාන් කණ්ඩායම ලොකු ස්පිරිට් එකකින් ඒගොල්ලෝ සෙල්ලම් කරා. නෙදර්ලන්ත කණ්ඩායම අපිත් ඒ තැන හිටියා මේ තරඟාවලියට එන්න කලින්. හැබැයි අපිට ඇයි මෙතනදී ඒක බැරි වුණේ කියන ප්‍රශ්නේ සහ දෙවෙනි ප්‍රශ්නේ තමයි වන්කඩේ මැච් එක. වන්කඩේ ක්‍රීඩාංගණයේ මම හිතන්නේ මහේලය තරම් ඒ ක්‍රීඩාංගණය ගැන දන්න වෙන කෙනෙක් නැහැ මේ කණ්ඩායම ඇතුලේ. දකුණු අප්‍රිකාව ඒ තරඟයට කලින් ක්‍රීඩා කරපු තරඟ දෙකේම වුන් ලකුණු 380 පන්නලා ගැහුවා පළවෙනියට බැට් කරලා. හැබැයි අපිට ඔස් දිනලා බෝල් කරන්න තීරණය කළා. ඒක ඇයි කියන කාරණයත් අපි ඇයි මේ පසුබෑමට ලක් වුණේ කියන කාරණේ. මොකද ප්‍රේක්ෂකයෝ ලොකු බලාපොරොත්තුවක් තියාගෙන හිටියා. ඒගොල්ලෝ ගොඩක් ඩිසපොයින්ට් වෙලා ඉන්නවා මේ අවසන් තරඟ කීපේ ක්‍රීඩා කරපු විදිහත් එක්ක. පළවෙනි ප්‍රශ්නට උත්තර දෙන්න ඕන නම් මම ඉස්සෙල්ලා කිව්වා වගේ ඉංග්‍රීසියෙන් අපි කනගාටු වෙනවා අපි කොහොමද මේ තරඟාවලිය නිම කරේ කියලා. මම හිතන්නේ මම පෞද්ගලිකව මගේ බලාපොරොත්තු තිබෙත් අපිට නම්බර 6-7 වගේ ඉවර කරන්න පුළුවන් කියන එක. අපිට තරඟ කීපයක් තිබ්බ අපිට ජයග්‍රහණය කරන්න තිබ්බ තරඟ අපි පෙරදුනා. ඒ ඇවිල්ලා කුසලතාවල දුර්වලකම් හින්දා ක්‍රීඩකයන්ගේ
ඒ වගේම අපිට ඔය ලකුණු 30 අපිට මේ නිව්සීලන්ත මැච් එකෙන් නෙමෙයි අපිට අනිත් මැචස් ගොඩකින් අපිට හොයා ගන්න තිබ්බා. ඕස්ට්‍රේලියානු මැච් එකේ අපි හිටපු තත්ත්වය අනුව අපි හොඳට ඉවර කරේ නැහැ බැට් කරලා. ඇෆ්ගනිස්තාන් මැච් එකෙත් එහෙමයි. එහෙම බැලුවහම අපිට ඒ ලකුණු 30 ගොඩක් තැන් වලින් හොයන්න තිබ්බා. නමුත් වැදගත් වෙන්නේ ඇයි අපිට ඒ තැනට එන්න බැරි? ඇයි මේ මානසිකත්වය නැත්තේ කියන එක. මම අර ඉස්සෙල්ලා සඳහන් කරා වගේ අපිට දුර්වලකම් තියෙනවා. කණ්ඩායමේ අත්දැකීම් අනුව දුර්වලකම් තියෙනවා. ඒ වගේම ක්‍රීඩකයන්ගෙන් වෙන වැරදි තියෙනවා මැදදී. මම හිතන්නේ මේ ක්‍රීඩකයෝ හැමෝම මේ දේ ගැන දන්නවා. නොදැන නෙමෙයි. නමුත් මේක තමයි අපිට ඉන්න හොඳම කුසලතා පිරි කණ්ඩායම. ඒ කණ්ඩායම තමයි අපි ආයෝජනය කරලා තියෙන්නේ ඉස්සරහට. උන් ඒ අනුව තමයි ඉදිරියට ඇවිල්ලා තියෙන්නේ. ඔබ කිව්වා වගේ අන්තිම මාස 16 අපිට පේනවා උන් ඉදිරියට ඇවිල්ලා තියෙන එක. නමුත් ගොඩක් තියෙනවා දේවල් අපිට හදාගන්න. ඒ වැරදි හදාගන්නම ඕනේ අපිට මේ ජාත්‍යන්තරයේ මේ අනිත් කණ්ඩායම් එක්ක සෙල්ලම් කරද්දී. අපි ඒක දැකපු දෙයක්. ඒ කියන්නේ පන්දු යවන අංශයෙන් විශේෂයෙන්ම අපිට මීට වඩා පාලනයක් තියෙන්න ඕනේ. අපේ කුසලතාවයන් මීට වඩා වර්ධනය වෙන්න ඕනේ. පිතිකරණ අංශයෙන්ුත් ක්‍රීඩකයන් ලකුණු 30 40 අරන් ගොඩක් දැවී ගියා. උන්ට අනිත් කණ්ඩායම් වල ක්‍රීඩකයෝ ඒ ස්ථානයට ආවහම උන් ලොකු ලකුණු ප්‍රමාණයන් වලට යනවා. ඒ ටෙම්පෝ එක ඒ අන්ඩර්ස්ටෑන්ඩින් එක ඒගොල්ලන්ට තියෙන්න ඕනේ. ඉතින් ඒක තියෙනනම් ඒගොල්ලෝ තව තනක ක්‍රීඩා කරද්දී තමයි ඒක එන්නේ. අපිට ප්ලෑන්ස් තියෙනවා අපි කතා කරලා තියෙන මේ ප්ලෑන්ස් මම හිතන්නේ මම ක්‍රිකට් ආයතනයෙන් කලින් ඉල්ලුවා අපිට ස්පෝර්ට්ස් සයිකොලොජිස්ට් කෙනෙක් ඕනේ කියලා. මොකද සමහරක් දේවල් අපිට පුහුණු අංශයෙන් නෙමෙයි මානසික අංශයෙන් උත් අපිට ඒ දැනුම අවශ්‍යයි. සමහර ක්‍රීඩකයන්ට තියෙන පෞද්ගලික දේවල් කතා කරන්න ඒ පරිණත භාවය ඇති කරන්න ඒ දේ අවශ්‍ය දේවල් අලුත් ක්‍රිකට් එකත් එක්ක. ඉතින් ක්‍රිකට් පුහුණුකරුවන් විදියට උපදේශකවරුන් විදියට අපිට තියෙනවා ප්ලෑන් එකක් අපි මෙන්න මේමයි මේගොල්ලන්ව හදන්නේ කියන එක. දැන් ඔබ කරුණු දැක්කුවා හරි ලේසි කියන්න මේ ක්‍රීඩකයා හොඳට කරා මේ ක්‍රීඩකයා හොඳට කරා මේ කණ්ඩායමේ ක්‍රීඩකයා හොඳට කරා කියලා තරඟාවලියේ තරඟ 9ක් තරඟ 54ක් ගියන් පස්සේ ඒක අපිට කියන්න පුළුවන්. මම ඔබෙන් මේ ප්‍රශ්නේ අහුවනම් තරඟාවලිය පටන් ගන්න ඉස්සෙල්ලා මොන ක්‍රීඩකයන්ද හොඳට කරන්න කියලා ඒ නම් ටික මං හිතන්නේ නැහැ ඔබෙන් එයි කියලා. ඒක මම ඉවර කරන්න දෙන්න. ඉතින් හරි ලේසි අපිට තරඟාවලියක් නිම වුණාම එහෙම කතා කරන්න. එහෙම නෙමෙයි අපි සාමාන්‍යයෙන් තරඟ සැලැස්මක් ඇති කරන්න. අපි ඇති කරන්න අපේ ක්‍රීඩකයන්ගේ කුසලතාවය අනුව ඒ තනතිරු ඒවා හැසිරෙන විදිය අනුවයි ප්‍රතිවිරුද්ධ කණ්ඩායමේ කුසලතාවයන් අනුව තමයි අපි තරඟාවලියකට හරි තරඟයකට හරි සැලැස්මක් කරන්නේ. ඒක කරද්දී අපිට පේන දෙයක් තමයි අපේ ක්‍රීඩකයන්ගේ කුසලතාවන් වල දුර්වලකම් තියෙනවා. ඒකට අපිට අවශ්‍ය කරන විදියට තරඟ සැලසුම් කරන්න ටිකක් අමාරුයි. තරඟාවලිය පුරාම දැක්ක දෙයක්. ඉතින් අපිට පුළුවන් විදියට තමයි මේ දේ ප්ලෑන් කරලා අපි එක්සිකියුට් කරන්න හැදුවේ. එතන දුර්වලකම් තියෙනවා. මම පිළිගන්නවා. එතනදී අපි බලන්නේ අපි කොහොමද තරඟයක් ජයග්‍රහණය කරන්නේ. මොකද ඔබ වගේ අර අන්තිම ලකුණු 30 හොයන එක නෙමෙයි ප්‍රශ්නේ තියෙන්නේ. අපි ඇයි මේ තරඟාවලිය මේ විදිහට මුහුණ දුන්නේ කියන එක. අපි කොහොමද දියුණු වෙන්නේ කියන එක. එතනට අපිට එන්න පුළුවන්. ඒක අපි දන්නවා කොහොමද එන්නේ කියන එකත් එතනට එන්න පුළුවන්. ඔයාගේ දෙවෙනි ප්‍රශ්නෙට උත්තර දෙනවා නම් පංකඩ එකේ පළවෙනි මැචස් දෙක ගහද්දී ඒ විකට් වල එතන ඩිව් එකක් තිබ්බේ නෑ රැට. අපි ගැහුවේ ටිකක් පහුවෙලා. අපේ තරඟයේ තිබ්බේ මම දැන් පස්වෙනි තරඟයේ තරඟාවලිය වංකඩ එකේ ගහපු හතරවෙනි තරඟය. අපි අනකොට අපි පුහුණුවීම් කරද්දී ඩිව් එක එන්න පටන් අරන් තිබ්බේ ගොඩක් තනතිරු වල. ඒ කියන්නේ ඩෙල්ලි වල ඩිව් එක එන්න ගත්තා. අපි ඉතිසල පුහුණේ වල සෙල්ලම් කරා ළඟ මේකක් වංකඩේ ඩිව් එක එන්න ගත්තා. අපි ඒත් මුලින් අපි විකට් එක දැක්කහම අපි හිතුවා මේකේ බැට් කරන්න ඕනේ ඒ chance එක ගන්න ඕනේ කියන එක. නමුත් අපි තරඟයට ගියාම උදේ මොකද හීට් එකත් එක්ක ඒගොල්ලෝ වතුර දාලා තිබ්බේ. වතුර මේ වෙලාව තිබ්බේ නැහැ. ඩැම්ප්නස් එකක් තිබ්බ විකට් එකේ. ඒතකොට අපිට ප්‍රශ්නයක් එනවා. අපි දැන් කෙත්තාරාමෙත් මෙහි ටැකි විකට් එක ඩැම්ප්නස් විකට් එක බැට් කරලා තමයි අපි උදේ කඩලු ගිහිල්ලා අපි තරඟෙන් එළියට ගියා. ඒ කියන්නේ පැය 3ක් ඇතුළත අපි මැච් එක ඉවරයි. ඒතකොට අපිට තිබ්බ ඉන්දියාවත් එදා සෙල්ලම් කරන්නේ
6යි 5යි කොම්බිනේෂන් එකක් all rounder කෙනෙක් එක්ක අපිට chance එකක් ගන්න පුළුවන්. ඒගොල්ලන්ගේ අපි ඉස්සෙල්ලා පන්දියවල ඩෑම් ක්‍රිකට් එකේ අපිට කඩලු 3-4ක් ගත්තොත් අපිට ඉන්දියාව අඩු ලකුණු තත්ත්වයකට තියන්න පුළුවන්. හැබැයි අපිට ප්‍රශ්නයක් තියෙනවා අන්ඩර්ලයිට්ස් පළවෙනි ඕවර් 10 අපි සෙල්ලම් කරන්න ඕනේ හොඳට. ඊට පස්සේ ඩිව් එක ආවම පස්සේ බෝල් එක මුකුත් වෙන්නේ නැහැ ලේසි බැට් කරන්න. ඒතර අඩු ලකුණු සංඛ්‍යාවට තිබ්බනම් ඒ දේ වෙනවා. තරගය ඔයගොල්ලෝ හොඳට බැලුවා නම් අපි දෙවනි පන්දුවේ විකට් එකක් ගත්තා. ඊට පස්සේ අපේ අතින් උඩ පන්දු දෙකක් ගිලිහි ගියා. ඒ උඩ පන්දු දෙක ගත්තා නම් ඒත් බෝලේ දෝලණය වුණා. පන්දු ඕවර් 10ක් 12ක් යනකම් ඕන් නේට් එක බේරුණා. මම දැන් කුසල්ට කැච් එකක් ඉන්සයිඩ් කැච් එකක් කෝලිගේ තව එකක් මග වැටුණා. එහෙම අපිට ලේසි කියන්නේ මේක උනා නම් කියන එක. නමුත් අපි හිතපු විදිය උගලන්ට පැහැදිලි කරනවා නම් ඒකයි අපි හිතුවේ. අපිට ඉන්දියාව 250කට තිබ්බනම් අපි අර ඕවර් 10 හොඳට සෙල්ලම් කරා නම් අපිට ඩිව් එකත් එක්ක චේස් කරන්න තිබ්බා. මොකද අපි දැක්ක ඕස්ට්‍රේලියාවත් 290ක් චේස් කරා විකට් 7ක් ගිහිල්ලා තියෙද්දිත් මොකද ඩිව් එක ආවන් පස්සේ ඇෆ්ගන් බෝලර්ස්ලටත් ස්පිනර්ස්ලටත් එච්චර මේකක් තිබ්බේ නැහැ වංකඩේ විකට් එකේ. ඉතින් ක්‍රිකට් අපි හිතන විදිහයි අපි මේ සැලැස්මවල් හදන්නේ අපේ දක්ෂතාවයට අනුව. අපි දැක්ක දෙයක් තමයි අපි මේ සංචිතය අපේ කණ්ඩායමක් විදිහට ගත්තාම අපේ පිටිකරන අංශය තමයි ස්ට්‍රොං. මොකද අපිට හිටිය බෝලර්ස්ලා ඉන්ජර් වෙලා තිබෙන්න අපිට ඒ තත්ත්වෙ තිබ්බේ නැහැ. ඒතර අපි හැමදෙස්සෙම බැලුවා අපිට චේස් කරලා දිනන්න පුළුවන් නම් ඩිව් එකත් එක්ක ඒක තමයි අපේ ස්ට්‍රොං පොයින්ට් එක කියන එක. අපි දිනපු මැච් දෙකත් අපි චේස් කරලා දින්නේ. ඒකෙත් අපි ඉංගලන්තෙත් එක්ක අපිට ලොකු තීරණයක් ගන්න වුණා බැංගලෝර වල. අපි හිටියේ චේස් කරන්න. ඒගොල්ලෝ ටොස් එක දිනලා ඒගොල්ලෝ බැට් කරා. හොඳ විකට් එක. නමුත් අපි chance එකක් ගත්තා මොකද අපි දන්නවා ඩිව් එක පොඩ්ඩක් එනවා. රැට ඒත් බෝලේ දෝලණය වෙනවා. අපි ඒගොල්ලන්ගේ බැටින් ලයින් අප් එක අන්ඩර් ප්‍රෙෂර් දාන්න ඕනේ කියන එකෙන් තමයි අපි හිටියේ මුලින් මොකද ඒගොල්ලෝ ෆේල් වෙලා ආපු හින්දා. ඒ අනුව අපි තීරණයක් ගත්තා. ඒක අනිත් පැත්තට ගියා නම් මම හිතනවා අපිට ලොකු ප්‍රශ්න කොටකට ආයෙත් මුහුණ දෙන්න වෙනවා කියන එක. නමුත් අපි සාමාන්‍යයෙන් ක්‍රිකට් ගැන කතා කරලා ඒ අනුව තමයි අපි අනිත් සැලැස්මවල් හදන්නේ. අපේ කණ්ඩායමේ දක්ෂතාවය අනුව උන්ගේ කුසලතාවයන් අනුව තමයි ඒක හදන්නේ. ඉතින් හරි ලේසි ගොඩක් අයට කතා කරන්න ඊට පස්සේ. නමුත් අපි වග කියන්න ඕනේ අපි ඒ ගත්තපු තීරණ වලට අපි පැහැදිලි කරෙමක් කරා. මම හිතන්නේ ඒකේ වැරද්දක් තියෙනවා නම් ඒ වගකීමත් ගන්න කැමතියි. පහල දැන් ඔබ කියන විදිහට ටීම් එකේ අඩුපාඩු තිබුණා කියනවා. ටීම් එකේ අඩුපාඩු හොයන්නේ ක්‍රිකට් ප්ලේ කරන්න ගිහිල්ලාද? යන්න කලින් කල්පනාකාරතුමා ඇතුළු ටීම් එක පත් කරගන්නකොට තෝරගන්නකොට මේ අඩුපාඩු අංග සම්පූර්ණ කරලා ඒවට ෆේස් කරන්න පුළුවන් විදිය ටීම් එකක් නෙමෙයි තරම් යන්නේ. දැන් එතෙන්ට ගිහිල්ලා ඒකේ අඩුපාඩු වුණා අපේ අතින් මෙව්වා වුණා ඒවා වුණා කියන එක නෙමෙයිනේ ජනතාව අපේ රසිකයෝ බලාපොරොත්තු වෙන්නේ. දැන් ඔබ කියනවා අපේ අතින් අඩුපාඩු සිද්ධ වුණා ඒවා පිළිගන්නවා කියලා. ඒවා කිසිසේත් ප්‍රේක්ෂක පිළිගන්නේ නැහැ. දැන් අපිට අද ICC නැති වුණේ කනගාටුව තියෙන ප්‍රේක්ෂකයන්ට සහ ජනතාවට. දැන් ඔබතුමාලාගේ මොනවල් දැක්කම අපිට තේරෙනවා ඊටම දුක්බරව එන්නේ. දැන් ජොබ් එක නැති වුණා හා සමානයිනේ. දැන් අපි හරියට මේ දෙක මෙතනින් ලංකාවෙන් තේරුම්කාරක සභාවෙන් හරි මොකෙන් හරි ටීම් එකක් තෝරගෙන හරි ටීම් එකක් අරන් ගියා නම් ওই ප්‍රශ්නේ වෙන්නේ නැහැ නේද? අපි ඒක හරි අමුතු ප්‍රශ්නයක්. මොකද මටත් හිතා ගන්න බෑ කොහොමද ඔබට ඒ උත්තරේ දෙන්නේ කියන එක. අපි අවුරුදු දෙකක් ප්ලෑන් කරලා මේ ටීම් එක තරඟ 30 ගානකට සහභාගී වෙලා උන් ජයග්‍රහණය ලබාගෙන ආසියානු කුසලානෙකුත් දිනලේ අනිත් එකේ ෆයිනල් එකට ආවන් පස්සේ අපි හිතනවා අපි ඒ තෝරගත්තු කණ්ඩායම හරි කියන එක. නමුත් එතන ගිහිල්ලා ලෝකෙත් එක්ක ලෝක කුසලානයකදී සෙල්ලම් කරද්දී අනිත් කණ්ඩායම් එක්ක අපි වැරදි කරන එක ඒක ස්වභාවික දෙයක්. ඒ කියන්නේ අපි උනත් ඕන ක්‍රීඩකයෙක් අපි සෙල්ලම් කරන කාලේ උනත් අපි අතින් වැරදි වෙනවා. අපි කොච්චර දක්ෂතාව තිබ්බත් ඒවෙම අපිට ඕන වෙලාවට ඒ විදිහට කරන්න බෑ. ඒක අත්දැකීම් එක්ක ඒ අනුව එන දෙයක්. ඉතින් ක්‍රීඩකයන් අපි දන්නේ කොහොමද සෙල්ලම් කරන්නේ ටූර්නමන්ට් එකකට ගිහිල්ලා. අපි හදන්නේ හොඳම කණ්ඩායම කුසලතාවයන් තියෙන හොඳම කණ්ඩායම ඉදිරිපත් කරන්න. ඉතින් ඒ අනුව තමයි තේරීම් කළා ඒ දේ කරන්නේ. ඉතින් ඒ තේරීම් කරලා ඒ දේ කරලා අපි අතින් වැරදි වුණොත් තරඟාවලියකදී ඒක ස්වභාවික දෙයක්. අපි ඒක අත උස්සලා පිළිගන්න ඕනේ. අපි හොඳට සෙල්ලම් කරේ නැහැ කියලා. නෑ එහෙම කිසිම ක්‍රීඩකයෙක් ගියේ නෑ නුසුදුසු ක්‍රීඩකයෝ. අපිට එකම දේ තිබ්බේ අපිට ආබාධ වලට ලක් වෙලා තිබ්බේ හින්දා අපිට පළවෙනි ඒ කියන්නේ අපිට ගෙනියන්න ඕනම ක්‍රීඩකයන් අපිට ගෙනියන්න බැරි වුණා. අන්න එතනයි තියෙන්නේ. නමුත් අපිට ඒ ආබාධ වලට ලක් වුණාම ඒ දේ අපිට ඒ පාලනය අපිට කරන්න බෑ. ඒ වගේම මහත්තයා දැන් අපි ආයේ වංකනේ ක්‍රීඩාවේ තිබ්බ තරගය ගැන අවධානය යොමු කරොත් දැන් පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් කිව්වා මේ ඔබතුමා
එතුමාගේ කීපර තමයි එදා ටොස් එක දෙන්න ඉස්සෙල්ලාම ගෝල් කරන්න කණ්ඩායම නායකයෙක් තීරණය කරේ කියලා කතාවක් තුනේ. දැන් ඔබතුමා සාධක වගේක් කිව්වා ඇයි අපි ඉස්සෙල්ලාම මේක මේ ෆීල් කරන්න කියන එක. ඒ රෝහිත් ශර්මත් එදා කියනවා අපි ටොස් එක දෙන්න නම් අපි බැට් කරන්න තමයි කිව්වේ කියලා. මේ කතාව ඇත්තද මොකක්ද මේ ඉස්සෙල්ලාම ෆීල් කරන්න ඔය දැන් මම අර කිව්වා වගේ අපි හිතපු සාධක අපේ ක්‍රීඩකයන්ගේ දක්ෂතාවය අනුව මේ දේ කරොත් ඒ වෙලාවේ හොඳයි කියන එක. රෝහිත් බැට් කරන්න හිටියා කියන එක මම දන්නේ නැහැ. මම දැන් ඒක කියලා තිබ්බා. නමුත් සමහරට ඒගොල්ලෝ විකට් එකේ ඩැම්ප්නස් එක ගැන හිතන්නේ නැතුව ඇති. මොකද ඔහුත් පළවෙනි බෝලේ දෙවෙනි බෝලේ අවුට් වුණාම ඔහුත් පුදුමුණා ඒ විකට් එක කොහොමද හැසිරුනේ කියලා පළවෙනි ඕවර් 10යි. අපි අර උඩ පන්දු ටික ලබා ගත්තා නම් අපිට ඒ පාලනයක් තිබ්බනම් ඒ වෙලාවේ මම හිතනවා අපිට ලොකු දෙයක් කරන්න තිබ්බා කියලා. ඒක අපි සාකච්ඡා කරලා ගන්න තීරණයක්. ඔබ කිව්වා පාර්ලිමේන්තුවේ മന്ത്രിවරයෙක් යම් දෙයක් කිව්වා කියලා. මම හිතන්නේ පාර්ලිමේන්තු වරප්‍රසාද තියාගෙන ඇතුලේ කතා කරන්න පුළුවන් පාර්ලිමේන්තු മന്ത്രിවරුන්ට පමණයි. ඉතින් මම හිතන්නේ ඔහු ඒ හින්දා ඒක කියන්නේ නැති. ඔහුට තියෙනවා නම් වෙනත් කරුණක් කාරණයක් කියන්න ඔහුට පුළුවන් එළිය ඇවිල්ලා ඒක කියලා. මම හිතන්නේ ක්‍රීඩා අමාත්‍යාංශයේ තියෙනවා යුනිට් එකක්. ඒ යුනිට් එකට උනත් ඔහුට ඒ දේ ප්‍රකාශ කරන්න අයිතියක් තියෙනවා. මම හිතනවා එහෙම දෙයක් තියෙනවා නම් ඔහු ඒක කියයි කියලා. නමුත් අර පාර්ලිමේන්තු වරප්‍රසාද තියාගෙන ඇතුලේ කතා කරන එකට මම උත්තර දෙන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මේ පස්සේ පබුල් බලනවා දැන් මේ ප්‍රමෝද්‍ය වික්‍රමසිංහ මහත්තයා කිව්වා මේ ලංකාවට ආපිලාම කිව්වා මේ තරග පරාජයන් පිටුපස්සේ කුමන්ත්‍රණයක් තිබ්බා කියලා. ඒ නිසා මේ ක්‍රීඩකයන්ට යම් බලපෑමක් එල්ල වුණා කියලා ඒ කියන ප්‍රකාශය සහ එහෙම මොකක්ද ප්‍රශ්නයක් තිබ්බද අතන මේ ක්‍රීඩකයන්ට? ඒක අහන්න ඕන ප්‍රමෝද් වික්‍රමසිංහ මහත්මයාගේ. අපි ඊළඟ ප්‍රශ්නෙට යමු. මම බන්දුල සමන් වතුරේ ගම 1996 ඉඳලා මේ වෙන විට ලෝක කුසලාන ක්‍රිකට් තරගවල 5ක් සජීවී විකාශය කිරීම සහ මාධ්‍යකරණ ඒදීත් වෙන ඒ රටවල් වලදී මම හිතන්නේ මහේල් මට හම් වෙලා තියෙනවා කියපු වතාවක්ම මේ ප්‍රශ්නේ මහේලට යොමු කරන්නේ මේ තරගයේ පරාජයටපත් වෙද්දී විශේෂ බහර අමාත්‍යවරයා ඒ වගේම മന്ത്രിවරු ප්‍රවෘත්ති සාකච්ඡා පවත්වමින් ඔබගේ පඩිනඩි පිළිබඳව තරඟ පරාජය පිළිබඳව තේරීම් කබඩු පිළිබඳව නම් විද අන්දමින් නිර්දේශ ලෙස විවේචනය කරන අවස්ථාව අපිට දකින්න ලැබුණා. හැබැයි මා කිසිදාක අර පසුගිය තරඟාවලි පහ තුලදීවත් කිසිම රටක එවැනි තත්වයක විවේචනයට ලක් වෙන කණ්ඩායමක් නෑ. පුළුවන් තරම් එංගලන්තයේදී ඔවුන්ගේ ජාතික කුඩිය පවා හැම ගෙදරම ඔසවා තිබුණා මා දැක්කා. මන්ද කණ්ඩායමට ශක්තියක් ලබා දෙන්නේ. හැබැයි අපේ රටේ දකින්න ලැබුණේ විශේෂ බහර ඇමතිවරයා නිර්දේශ ලෙස විවේචනය කරනවා. ඔබගේ පඩිනඩි පවා ගෙවීම් පිළිබඳව පවා කතා කළා. දෙවෙනි ප්‍රශ්නේ මා නායකයාට යොමු කරන අපේ කුසල් මෙන්ඩිස්ට ඔබට යම්කිසි විදියකින් තරගේ පරාජය වෙද්දී මේ විදියට පරාජය වෙන්නට ඕනද කියා විශේෂයෙන්ම ක්‍රිකට් පාලක මණ්ඩලයෙන් එහෙම නැත්නම් යම්කිසි කෙනෙක් මරණ තර්ජනයක් හෝ කිසියම් විදිය තර්ජනයක් එල්ල කරාද කියන එක දැනගන්න කැමතියි. බොහොම ස්තුතියි. මහේල පළවෙනි. මුලින්ම මම කියන්න කැමතියි අපේ ජනතාවගෙන් මැච් බලන සියලු දෙනාගෙන්ම සමාව ඉල්ලනවා. මොකද මම ටීම් එක වෙනුවෙන් නායකයා විදියට හැමෝම බලාපොරොත්තු වෙලා හිටියේ අපි වර්ල්ඩ් කප් එක හොඳින් කරන එක තමයි බලාගෙන හිටියේ. ඉතින් අපි තර්ජන කියන එක නම් මට එහෙම ආවේ නැහැ. අත්ම ගත මම හිතනවා ටීම් එක කිසිම කෙනෙක්ට ඒක ආවේ නැහැ කියලා. අපි මං කලින් කිව්වා වගේ හැම තරඟයක්ම අපි ගියේ ජයග්‍රහණය කරන්න. ඉතින් මම තරඟ දෙකකින් පස්සු තමයි නායකත්වය මට හම්බුනේ. ඉතින් දසුන් අයියා ඉන්ජරියක් වුණාට පස්සේ ඉතින් කලින් මහේල අයියා ගොඩක් දේවල් කිව්වා ටීම් එකේ මොන විදියටද අපිට බලපෑම් ආවේ. කියන්නේ ඉන්ජරි සෑහෙන ඉන්ජරි ප්‍රමාණයක් ආවා ටීම් එකේ. එතකොට අපිට වනිදු අසරන් කියන ක්‍රීඩකයා වර්ල්ඩ් කප් එකට සහභාගී වෙන්න බැරි වුණා. ඒ කියන්නේ ක්වොලිෆයි වලදී වනිදුගෙන් අපි 100ට ටීම් එක 140ක් 50ක් ලං එන්නේ යාගෙන් දේවල් බලාපොරොත්තු වුණා. ඒ කියන්නේ යා කරා ඒ දිගටම. ඉතින් අපිට යා නැති එකෙන් ගොඩ ලොකු පාඩුවක් වුණා ටීම් එකට. ඉතින් මට දකින්නේ අපි තරඟ කරද්දී හැම තරඟයකදීම අපි ගියේ සමන්ට උපරිම 100ක් දෙන්න තමයි රට වෙනුවෙන්. ඉතින් මම හිතන්නේ ඒ අරින්න වෙන කිසි දෙයක් තිබෙන්නේ නැහැ අපේ ටීම් එක ඇතුලේ. අපිට ඕනුනේ මොන තරඟෙ සෙල්ලම් කරත් අපිට පුළුවන් උපරිම කියන්නේ අපේ ටීම් එකට රට වෙනුවෙන් අපේ ප්‍රේක්ෂකයන්ට සතුටක් ගෙන දෙන්න. ඉතින්
අවාසනාවට අපිට ඒ දේ කරන්න බැරි වුණා. ඉතින් අපිට කලින් මහලා කිව්වා වගේ අපි මොන තැන්වද වැරදුනේ ඒ කියන හැම දෙයක්ම අපේ ටීම් එක ඇතුලේ කතා කරගෙන තින්නේ. ඉතින් ඒ අරුණම මට ක්‍රිකට් බෝඩ් එකෙන් කිසිම දෙයක් බලපෑමක් ආවෙ නැහැ. ඒව මගේ ප්ලේස් වලටත් එහෙම ආවෙ නැහැ කියන එක මම කියන්න කැමතියි. ඉතින් අපිට හැම වෙලාවෙම අපිට පුළුවන් හැම උදව්වක්ම අපේ ක්‍රිකට් බෝඩ් එක අපිට දෙන්න බලාපොරොත්තු වෙලා හිටියා. ඉතින් අපි මැච් පෙරදියා තිබ්බමත් ක්‍රිකට් බෝඩ් එකේ සමාජික අපිට ඉන්දියාවට ඇවිල්ලා අපිට කතා කරා. ඉතින් ඒ වගේ දේවල් ඇත්ත දැක්කම ගොඩක් හොඳයි. ඒ කියන්නේ අපි වැටිච්චලාක අපි බලාපොරොත්තු වෙන්නේ පොඩි හරි ඒ කියන්නේ මට වඩා බාල කෙනෙක් හරි අපිව නැගිට්ටෝන එක තමයි අපේ ටීම් එකේ බලාපොරොත්තු වෙන්නේ. ඒ ටික තමයි මට කියන්න තියෙන්නේ. ඉතින් මම කලින් කිව්වා වගේ කනගාටුයි මේ වෙච්ච දෙයට. ඉතින් අපි බලන්නේ කොහොමද වර්ල්ඩ් කප් එකක් වුණත් මොන ටූර්නමන්ට් එකේ සෙල්ලම් කරත් රටෙන් සෙල්ලම් කරත් තමයි බලාපොරොත්තු වෙමින් ඉන්නේ. මහිලා ඒ අහපු ප්‍රශ්නේ ඔව් මම හිතන්නේ මම පෞද්ගලිකව ඒක යම් කිසි දෙයක් කනගාටුවක් තියෙනවා. නමුත් මම හිතන්නේ මට වඩා මං අනිත් පුහුණු කරුවන් වෙනුවෙන් කතා කරන්න ඕනේ. මොකද ඒ පුහුණු කරුවන් මෙතන නැති හින්දා අපි වෘත්තීය මට්ටමින් තමයි මේ දේ කරන්නේ. මම හිතන්නේ ඕනම කණ්ඩායමක ක්‍රිකට් හෝ වේවා පාපන්දු වේවා රග්බි වේවා අපි රග්බි වර්ල්ඩ් කප් එකක් දැක්කා මේ අතර වාරය තුර. ඒ හැම එකකම පුහුණු කරුවන් වෘත්තීය මට්ටමින් කටයුතු කරද්දී ඔවුන් සෑහෙන කැපවීමක් කරනවා. ඒ කියන්නේ ඔවුන්ගේ අත්දැකීම් අවුරුදු ගාණක් වෙහෙස මහන්සි වෙලා ඉගෙන ගත්ත දේවල් ක්‍රීඩකයන් එක්ක ප්‍රැක්ටිස් වල කොච්චර මහන්සි වෙනවද කියන එක අපි දකිනවා. ඒ වගේමයි ප්‍රැක්ටිස් වල ඇවිල්ලා අපි අනිත් කණ්ඩායම එක සැලැස්මවල් හදද්දී පැය ගාණක් වීඩියෝස් බලලා ඒ ටැක්ටිකලි අපි මොනවද කරන්න ඕනේ කියන එක ගැන ලොකු වෙහෙස මහන්සියක් වෙනවා. ඉතින් ඒ අනුව තමයි ඔවුන්ගේ ඒ වේතන මං හිතන්නේ නියාමනයක් තියෙන්නේ. ජාත්‍යන්තර පුහුණුකරුවන් ඉන්නවා. දැන් අපි ක්‍රිස්ව ගත්තොත් ඔවුන් වෙන රටවල් එක්ක වැඩ කරද්දී ඔවුන්ට වෘත්තිකයන් විදියට ගෙවන ප්‍රමාණයක් තියෙනවා. මම හිතනවා ඔහුගේ නමත් මේකට ඈඳුණා කියලා. ඉතින් ඒක ඇවිල්ලා ජාත්‍යන්තරව ඒ සාමාන්‍යයෙන් තියෙන වේතන ක්‍රිකට් පුහුණුකරුවන්ට මම නිහතමානීව ආඩම්බර වෙනවා. මොකද මම ලංකාවට මේ පළවෙනි පාට අවුරුදු 2ක් දැන් උපදේශක විදියට සේවය කරන්නේ. මට වේතන මගේ සාමාන්‍ය වේතන මං පිටරට සෙල්ලම් මේ කෝච් කරද්දී මට ශ්‍රී ලංකාවෙන් හම් වෙන ප්‍රමාණය ඇත්තටම සුමාන 4ක වගේ 5ක වගේ වේතනයක් මගේ සාමාන්‍ය. නමුත් මට ඒකේ කිසි ප්‍රශ්නයක් නැහැ. මොකද මම මේක නිහතමානීව කරන්නේ. මටත් ඕනේ අනිත් පුහුණුකරුවනුත් ලංකාවේ හොඳ පුහුණුකරුවන් ඉන්න ඕනුත් ඒ තත්ත්වයට කවදා හරි ගේන්න. එතනට එයි කියන මේක අනුව. නමුත් මම දැන් අපේ පුරුද්දක් තියනවා මේ රට මේ තත්ත්වේ තියෙන්නේ කවුරු හරි ඒ දේ කරනවා නම් කකුලෙන් පල්ලෙහාට ඇදලා දාන එක තමයි චාරිත්‍රය. ඉතින් අපිට ඒකේ පාලනයක් නැහැ. මම හිතන්නේ ටීවී එකට ඇවිල්ලා කිව්වත් කොහොම කිව්වත් අපි වැරද්දක් කරලා නැහැ. මොකද අපිට වේතන හම්බ වෙන්නේ අපේ දැනුම අනුව. අපි කරන දේවල් අනුව. ඉතින් ඕන එක්කෙනෙක්ට පුළුවන් අපි ඒ කරන දේවල් හොඳ නැත්තම් අපිට ඒ වෘත්තීය මේ කණ්ඩායම හොව වෙනවා වෙන කණ්ඩායමක වේවා අයින් කරලා වෙන එහෙම දන්න එක්කෙනෙක් ගෙනල්ලා කරන්න. නමුත් ඒ පරිණත භාවයට ඒ දැනුමට ගෙවන්න ඕන වේතනයක් තියෙනවා. ඉතින් අපිට අඩු වේතන ගෙවලා ඒ පරිණත භාවයේ ඒ දැනුම නැති අයව ගෙනල්ලා පුහුණු කරන්න පුළුවන්. ඒකේ කිසි ප්‍රශ්නයක් නැහැ. ඒකේ තීරණ ගන්න තියෙන්නේ පාලනය කරන අයට. ඒගොල්ලන්ට ඒ අයිතිය තියෙනවා. නමුත් කනගාටු වෙනවා ජනතාවට වැරදි අදහස් වැරදි දේවල් ප්‍රචාරය කරන එක. මොකද අපි වෘත්තිකයන්. අපිට එතනින් එහාට කිසිම පාලන ක්‍රමවේදයේ කිසිම බලපෑමක් අපිට නැහැ. අපිට කරන්නත් බෑ. අපි කරලත් නැහැ. අපි හදන්නේ කණ්ඩායමක් විදියට ශ්‍රී ලංකා කණ්ඩායම කොහොමද එක තත්ත්වයක ඉඳලා ඊළඟ තත්ත්වයට ගෙනියන්නේ කියන එක. ඒ දැනුම ලබා දෙන එක. ඒක විතරයි අපිට කරන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. පත්තරවල ඒවා රූපවාහිනිය වේවා අපේ වේතන ඉදිරිපත් කරාට ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. අපි නිහතමානීව ආඩම්බර වෙනවා. අපිට ඒ වේතන ලංකාවේ දෙන එකක් නෙමෙයි. ඒක ජාත්‍යන්තර වුණත් ඒ පුහුණුකරුවන්ට ගෙවන එකක්.
අපිට විදේශ පුහුණුකරුවන් අවුරුදු 20කට වැඩි කාලයක් ලංකාවේ හිටියා. මම සෙල්ලම් කරද්දිත් විදේශ පුහුණුකරුවන් හිටියේ. ඒතකොට අපේ ලංකාවේ පුහුණුකරුවෙක් ඇවිල්ලා ඒ දේම කරනවා නම් මං හිතනවා මේ පුහුණුකරුවන්ටත් අර විදේශ පුහුණුකරුවන්ට ගෙවන වේතනම කළ යුතුයි කියන එක. මොකද ඔවුන් කරන කාර්යභාරය වෙනසක් නැහැ. ඔවුන් කරන්නේත් ඒ කාර්යභාරයම. ඉතින් ඔවුන්ට ඒ දැනුම තියෙනවා නම් ඒ ක්වොලිෆිකේෂන් එක තියෙනවා නම් ඒගොල්ලන්ට ඒ වේතන කිරීමේ කිසිම වැරද්දක් මම දකින්නේ නැහැ. ඇසල මම ඇසල අරුණ පත්තරෙන් මට තියෙනවා ප්‍රශ්න දෙකක්. පළවෙනි ප්‍රශ්නේ අපේ නායකතුමාට කුසල් මෙන්ඩිස්ට. කුසල් ඔයා වෝම් අප් මැච් එකේ ඊට පස්සේ පළවෙනි මැච් දෙකේ ගොඩක් හොඳින් සෙල්ලම් කරා. ඒ වගේම අපි දන්නවා පාකිස්තාන් මැච් එකෙන් පස්සේ ඔයා හොස්පිටලයිස් වුණා කියලා. ඒ වගේම තමයි තුන්වෙනි තරඟේ ඉඳන් තමයි ඔයාට නායකත්වය හම්බුනේ. මට තියෙන ප්‍රශ්නේ පළවෙනි තරඟ දෙකේ ඔයා දැක්වූ දක්ෂතාවයන් ඔයාට එතනින් එහා කරන්න බැරි වුණා. මේකට ආබාධය මොකක් හරි හේතුවක් වුණාද නැත්නම් නායකත්වයේ පීඩනයක්ද ඔයාට එල්ලුනේ? ඒ පළවෙනි ප්‍රශ්නේ. දෙවෙනි ප්‍රශ්නේ මම යොමු කරන්නේ මහේලයියට. මහේලයි මේ දැන් ලංකාව කියන්නේ සාමාන්‍යයෙන් අපි දන්න හැම කාලෙම මම පොඩි කාලේ නම් බලපු හැම කාලෙම අපි ස්පින් ඇටැක් එකකට තමයි වැඩිපුරම බරක් දීලා තිබ්බේ. ඇයි වර්ල්ඩ් කප් එකේ අපේ දඟපන්දුවට වැඩක් කරගන්න හම්බුන්නේ නැත්තේ අනිත් රටවල් වලට සාපේක්ෂව? අපේ අත්දැකීම් වල අඩුවක්ද? වෙන මොකක් හරි ප්‍රශ්නයක්ද? මම බලාපොරොත්තු වෙන එකට උත්තරයකුත්. කුසල්. ඇත්තටම හොඳ ප්‍රශ්නයක් මම ඇහුවේ. ඉතින් ප්‍රැක්ටිස් මැච් එකේයි පළවෙනි තරඟ දෙකේයි මම හොඳින් සෙල්ලම් කරා. ඉතින් මගේ ප්ලෑන් එකක් තිබ්බා මම කොහොමද සෙල්ලම් කරන්න කියන එක. ඉතින් මගේ පළවෙනි මැච් ඒ තුනම බලද්දී මගේ කලින් තිබ්බ රෝල් එක නෙමෙයි මම සෙල්ලම් කරේ. ඉතින් මට ප්‍රැක්ටිස් මැච් එකේයි පළවෙනි මැච් එකේ අපි සවුත් ආෆ්‍රිකා ශ්‍රී ලංකාව එක ලකුණු 400 ගණක් අපිට චේස් ගන්න තිබ්බා. ඉතින් ඒකෙදී මට ගිහිල්ලා මගේ නෝමල් විදිහට ශ්‍රී ලංකාව අමාරුයි, බෝල වැඩි ප්‍රමාණයක් අරගෙන සෙට් වෙන්න අමාරුයි. ඉතින් මම බැලුවේ එතනට ගිහිල්ලා කොහොමද ඉක්මනට ලකුණු අතරට එන්නේ කියන එක. ඉතින් ඒක වෙනසක් වුණා එදා පළවෙනි තරඟයේදී. ඒ වගේම දෙවෙනි එකේදී පාකිස්තාන තරඟයේදී මම ඒ විදිහට මට පළවෙනි එකේ ප්‍රැක්ටිස් මැච් එකේ ආව මොමන්ටම් එක මට ඒ විදිහටම දෙවෙනි මැච් එක කරන්න පුළුවන් වුණා. ඉතින් මම කලින් කිව්වා මගේ ගේම් එක නෙමෙයි. ඉතින් මම ඒ තරඟ දෙකේදී මට ඒ විදිහට සෙල්ලම් කරන්න පුළුවන් වෙච්ච එක ගැන මම සතුටු වෙනවා. ඊට පස්සේ නායකත්වය මට හම්බුණා. ඉතින් ඒකෙන් පස්සේ මමත් ඒ කියන්නේ හිතනවා මට පොඩි හරි ප්‍රෙෂර් වෙන්නේ නැති. මොකද මමත් මිනිස්සෙක්. ඉතින් එතකොට නායකත්වය හම්බ වෙනවා කියන එක මම කලින් දැනන් හිටියේ නැහැ. මොකද අපි කවුරුත් දන්නේ නැහැ දසුන්න ඉන්ජර්ඩ් වෙයි කියලා. ඉතින් ඒකෙදී මගේ ගේම් එක චුට්ටක් මගේ පැත්තට බර ආවා. ඉතින් එහෙමයි කියලා මට එතනින් එහාට ඒ විදිහටම ඉන්න බෑ. මම බැලුවේ කොහොමද මගේ නෝමල් විදිහට මම සෙල්ලම් කරන්න කියන එක. අවාසනාවට මගේ පළවෙනි මැච් දෙකේ තිබ්බ ෆෝම් එක මට එන්න බැරි වුණා. ඉතින් මොකද මගේ මේ පළවෙනි කැප්ටන්සි එක නෙමෙයි. මේ ඉන්ටර්නැෂනල් පළවෙනි එක වුණත් මම LPL තරඟවලික මේ කැප්ටන් කරා. ඒ වගේම අන්ඩර් 19 කරලා තිනවා. ඉතින් මට මේක අලුත් දෙයක් නෙමෙයි. ඒ වගේම ඉතින් මට ඒ වෙලාවේ ආපු ප්‍රෙෂර් එක සමහරවිට මට එතනින් එහාට මගේ ගේම් එකට මට එන්න බැරි වුණේ ඒක හින්දා තමයි දැන් මේ විදිහට ඒක මගෙන් ප්‍රශ්න අහන්නේ. ඉතින් මම කලින් කිව්වා ඉතින් මම ඒක ගැන ගොඩක් කනගාටුයි. ටීම් එකට මට අවශ්‍ය පළවෙනි තරඟ දෙකෙන් පස්සේ අවශ්‍ය දේ කරන්න බැරි වෙච්ච එක ගැන. නායකත්වය ගැන මම ලොකු ප්‍රෙෂර් එකක් දකින්නේ නැහැ. මොකද මම මැදට ෆීල් කරන්න ගියාට පස්සේ තමයි මම නායකත්වය දරන්නේ. ඉතින් එතකොට මට තියෙන දේවල් එක මට සෑහෙන උදව් කරා අපේ ටීම් එකේ අනිත් ප්ලේයර්ස්ලා. ඉතින් බැට් කරන්න ගියාම මම නායකත්වය කියන එක හිතන්නේ නැහැ මුල් ටිකේ. ඊට පස්සේ මට හිතන්න අවස්ථාවක් එනවා. මොකද අපි තරඟ දෙකම පරාජයලා තිබ්බේ. ඉතින් අපි බලන්න ඕනේ කොහොමද ඊතුරු තරඟ ටික ජයග්‍රහණය කරන්නේ. ඒ වගේම අපි කොහොමද අන්තිම ටීම් 4ට එනවා කියන එක ගැන. ඉතින් ඒ ප්‍රෙෂර් එකත් එක්ක තමයි මම නිතරම හිටියේ. ඉතින් නායකත්වය කියන එක මට ලොකු ප්‍රෙෂර් එකක් නෙමෙයි කියලා මම මේලා කියන්න කැමතියි. පොඩි තව උත්තරයක් තියෙනවා. මට මතක විදිහට ඇහුවේ අපේ දඟපන්දු යවන්නන්ටයි මේ තරඟාවලියේදී වැඩි දෙයක් කරන්න බැරිුණා කියලා. හොඳ ප්‍රශ්නයක්. මම හිතන්නේ ඒ තනතිරු ඉතාමත් හොඳ තනතිරු. ඒ තනතිරු වල දඟපන්දු යවන්නන්ට පන්දු යවන්න ක්‍රම වේදයක් තියෙනවා. ඒ කියන්නේ අපි ඕවර් ස්පින් දාලා බෝලේ සීම් එකෙන් තමයි ස්පින් කරන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ අපි ගත්තොත් කේෂව මහරාජ් සැන් ඒ කියන්නේ ඒගොල්ලෝ පන්දු යවන විදිය දැක්කහම ඔයගොල්ලන්ට තේරෙනවා ඇති. ඒක බැලුවාම ඒගොල්ලෝ ඒ බවුන්ස් එක ගන්න ඒ විදියට පන්දු යවලා. අපි ලංකාවේ
සෙල්ලම් කරද්දී අපි හොඳ තනතිරු වල සෙල්ලම් කරන ප්‍රමාණය බොහොමත්ම අඩුයි. විශේෂයෙන්ම අපේ ක්‍රීඩා සමාජ තරඟවල. ඉතින් ඒ තරඟවල තනතිරු අනුව අපිට ඒ ඕවර් ස්පින් එක දාලා බෝල් කරන්න ඕනේ නැහැ. නිකන් ඇවිල්ලා බෝල නිකන් කරකැවුවම බෝලේ කරක වෙනවා. අර විදියට බෝල් කරන්න ලොකු ප්‍රයත්නයක් දාලා තමයි ඒක පන්දුවේ යවන්න ඕනේ. එතන තමයි අපේ කුසලතාවල් වල ලොකු වෙනසක් දකින්නේ. ඉතින් අපි ගත්තොත් මම සෙල්ලම් කරන කාලේ අපි රංගන හේරත් වගේ කෙනෙක් ගත්තොත් රංගන එංගලන්තේ ගිහිල්ලා සෙල්ලම් කරලා ඇවිල්ලා තමයි අපේ ජාතික කණ්ඩායමකට ආවේ. ඔහුටත් ඒ හැකියාව තිබ්බා. ඉතින් අපි බලන්නේ අපේ දඟපන්දු යවන්නන්ට ඒ කුසලතාවයන් කොහොමද ඉදිරියේදී ගෙනියන්නේ කියලා. දැන් ඔයගොල්ලෝ අපෙන් ප්‍රශ්නයක් අහන්න පුළුවන් එහෙනම් ඇයි අපි හොඳ තනතිරු වල අපි අපේ ජාත්‍යන්තර තරඟ සෙල්ලම් කරන්නේ නැත්තේ කියන එක. හොඳ ප්‍රශ්නයක්. දැන් අපි තරඟ ජයග්‍රහණය කරන්න ඕනේ අඩු ගානේ අපි ලංකාවේ සෙල්ලම් කරන තරඟ. ඒතකොට අපි ජයග්‍රහණය කරන්න නම් අපේ දක්ෂතාවයන් වලට අපිට පුරුදු වෙලා තියෙන විදිහට අපි ඉස්සෙල්ලා සෙල්ලම් කරන්න ඕනේ තරඟ ජයග්‍රහණය කරන්න. එතකොට තමයි අපේ දක්ෂතාවයන් තියෙන්නේ අපේ මේ වගේ තනතිරු වල. අපේ පිටිකරුවන්ටත් ඒක පුරුදු ඒ තනතිරු වල සෙල්ලම් කරලා. එතකොට අපි දැන් බලන්න ඕනේ අපි කොහොමද මේකෙන් අනිත් තැනට යන්නේ කියලා. ඒ ක්‍රමවේදය හදලා තමයි තාක්ෂණික කමිටුව ඒ කියන්නේ අරවින්දය, රුෂානයලා, මුරලි සංගල එකතු වෙලා සැලැස්මක් හදලා කිව්වේ අපි මීට වඩා අපේ තරඟ කියන්නේ අපේ ඩොමෙස්ටික් ක්‍රිකට් එක මීට වඩා දියුණු වෙන්න ඕනේ. ඒ අනුව තමයි NSL ටූර්නමන්ට් එක පටන් ගත්තේ. දැන් ඒක පටන් අරන් අපි එක අවුරුද්දක් ගැහුවා. ඒකත් ගැහුවේ තරඟ සුළු ප්‍රමාණයක්. මේ අවුරුද්දේ තමයි ජනවාරි වල ආයෙත් ඒ තරඟාවලිය සෙල්ලම් කරන්නේ. ඉතින් ඒ අනුව අපිට පුළුවන් අපේ ජාත්‍යන්තර තනතිරු ඒ කියන්නේ ඒ අනුව අපිට සකස් කරලා ක්‍රීඩකයන්ට ඒ අත්දැකීම් ලබා දෙන්න. නමුත් අපි ඉදිරිය ගැන හිතනවා නම් මම හිතන්නේ අපේ ක්‍රීඩා සමාජ තරඟත් අපි හොඳ තනතිරු වල සෙල්ලම් කරන්න ඕනේ. ක්‍රීඩකයන්ට ඒ අත්දැකීම ලබා දෙන්න ඕනේ. එතකොට අපිට ජාත්‍යන්තර වශයෙන් උනත් අපිට ඒ මාරු කිරීම ඉතාමත් ඉක්මනින් කරන්න පුළුවන්. මොකද අපි under 19 එකෙන් උනත් ළමෙක් ඇවිල්ලා පළමුව සෙල්ලම් කරන්නේ ක්‍රීඩා සමාජ තරඟ. එතකොට ඔවුන්ගේ කුසලතාවයන් හදා ගන්න නම් අපි හොඳ තනතිරු වල සෙල්ලම් කරන්න ඕනේ. දැන් මම ස්ටැට් එකක් දුන්නොත් අපි high performance එක ඇනලිසිස් එකක් කරලා තිනවා. දැන්ට තරඟාවලිය ක්‍රියාත්මක වෙනවා ක්‍රීඩා සමාජ තරඟ. දැන්ට සෙල්ලම් කරන තියෙන ක්‍රීඩා සමාජ තරඟ වලින් 86ක් පන්දයවල තියෙන්නේ දඟ පන්දයවන්න. අපි දැක්කා මේ ඊයේ පෙරේදා තරඟ දෙක තුනක් සෙල්ලම් කරා. ඒකේ මුළු ඉනිමම පන්දයවල තියෙන්නේ දඟ පන්දයවන්න. වේග පන්දයවන්න එක පන්දු ඕවරයක්වත් යවල නැහැ. ඉතින් අපි කොහොමද අපේ කුසලතාවයන් අපේ ක්‍රීඩකයන් ජාත්‍යන්තරයට ගෙනහිලා කොහොමද අපි ඒක හදන්නේ? මේව තමයි අපිට තියෙන ගැටලු. මේව තමයි අපි निराකරණය කරන්න ඕනේ. අපි කොහොමද ක්‍රීඩකයන්ගේ කුසලතාවයන් දියුණු කරන්නේ? ඒකේ සැලැස්ම මොකද්ද? ඒ සැලැස්ම අපි ඒ වැරදි හදාගෙන ඉදිරියට යන්න. එතනට ගියොත් තමයි අපිට කණ්ඩායමක් විදියට ලංකාවේ ක්‍රිකට් එකේ ඊළඟ අවුරුදු 10 කොහෙද තියෙන්නේ කියන තැනටත් ගෙනියන්න පුළුවන්. අන්නේ අපි වැරදි හදාගත්තා. I'm Susita from Daily Mirror. There are two questions actually. I know when the World Cup was going in India, there were so many things happening here in the political and the sports scenes. At any point, does what was happening in Sri Lanka affected the team as a whole? I need an answer from the team and also from Mahela. The second thing was there was an allegation that closer to the World Cup, there was we played LPL and got injured our two key bowlers. Should we make this mistake again? මට අහන්න ඕන ප්‍රශ්නේ තමයි ශ්‍රී ලංකාවේ මැච් එක යන වෙලාවේ ඉන්දියාවේ මැච් එක යන වෙලාවේ ශ්‍රී ලංකාවේ දේශපාලනය සහ ක්‍රිකට් වල ලොකු දේවල් සිද්ධ වුණා. මේ ලොකු කතා බහ ගියා. මේ වෙච්ච කිසිම මේ දේවල් ක්‍රීඩකයින්ට ටීම් එකක් විදිහට ඔබට බලපෑමක් වුණාද? ඔබගේ පර්ෆෝමන්ස් වල බලපෑමක් වුණාද? දෙවෙනි එක තමයි වර්ල්ඩ් කප් අතලඟ තියාගෙන LPL ගහලා අපේ හොඳම බෝලර්ස් දෙන්නෙක් තියලා යන්න ඕන එක ඒක මේ මිස්ටේක් අපි ආපස්සට කරන්න ඕනද? කුසල් I think I'll answer the first question. Yes, actually there were concerns when it's pretty obvious. It's on social media and all the players have phones, smartphones, and the information, whatever happens here is communicated instantly. So there were concerns, but actually as the management committee, we did discuss with the players. And this happened, I think, just before we went for the Bangladesh game.
and we had one of the officials from Sri Lanka Cricket who also came there and advised the players along with the management for the players to focus on cricket and to actually not to be get distracted by whatever is happening here. So there could have been some concern, but I'm sure the players were focused on playing cricket. කුසල් Do you want me to go next? Yeah. I'm quite happy to answer a question. Obviously, from a political point of view, being an outsider, I think it would be wrong of me to go there. Respectfully, I won't go there. I will say that some of the things that was written about me were factually incorrect. So I'll just put that out there just to clear that one up. I think from the LPL point of view, obviously we did lose a few key players coming out of that tournament, but the fact is that every country in the world will be having the same conversation about scheduling as well. Obviously things have got tight since COVID and the schedules have been pushed together. Obviously we had Asia Cup as well. I think moving forward, the learning for us is that actually from a scheduling point of view, the cricket and the scheduling side of things have to work very closely together. We have to work very hard on creating blocks for training so we can get our players fitter and stronger to minimise injuries going into these main competitions. Because again, when we arrive at major competitions, we need to make sure that our players are all fit, strong, and we can field our best 11 in every game. And unfortunately, as already has been mentioned in this press conference, we've not been able to do that for a while now. So again, it's part of our learning moving forward. And as I've already said, part of this will be all departments working very closely together in the future moving forward and making sure that we're communicating and obviously we're creating the best opportunities to go out there and win tournaments. LPL තරඟාවලියේ ක්‍රීඩා කිරීමත් යම් බලපෑමක් වුණාද කියන ප්‍රශ්නය ඇහුවා. ඒකට උත්තරයක් දෙන්න පුළුවන්. ඇත්තටම මේ ගැන කතා කරොත් මම හිතනවා ලංකාව විතරක් නෙමෙයි ලීග් එකක් ගහන්න. ඉතින් ඉන්දියා, ඕස්ට්‍රේලියා, ඉංග්ලන්ඩ් හැමෝගම ක්‍රිකට් එක ගොඩක් උඩට ගිහිලා තින්නේ ඔය වගේ ලීග් සෙල්ලම් කරන නිසා. ඉතින් මම හිතන්නේ ලංකාවේ අපිට ලීග් එක මේ දාන්න තින්නේ කියන හැම රටකම ලීග් එකක් තියෙනවා. ඉතින් ඒක ඩේට්ස් දාද්දී ගොඩක් වෙලාවට හැමෝම බල්ලා තමයි දාන්නේ. අනිත් ලීග් වලට යන්න පුළුවන්ද බැරි වෙනවද කියන එක. ඉතින් අපිට ඊට පස්සේ ඒෂියා කප් එකක් තිබ්බා LPL ට පස්සේ. ඉතින් මම දකින විදියට ඒෂියා කප් එක අපි ෆයිනල් තරඟයට යනකම් ආවා. ඉතින් ඉන්දියා, පාකිස්තාන්, බංග්ලාදේශ් කියන ක්‍රීඩකයන් අපේ LPL එකේ සෙල්ලම් කරා. ඉතින් අපි දැනගන්න පුළුවන් වුණා අපේ නැෂනල් ටීම් එකේ ප්ලේයර්ස්ට බංග්ලාදේශ් නැෂනල් ප්ලේයර්ස්යි පාකිස්තාන් කට්ටිය මොන විදිහටද සෙල්ලම් කරන්නේ, ඒගොල්ලන්ගේ බෝලිං කොහොමද, බැට්ස්මන්ලා කොහොමද සෙල්ලම් කරන්නේ. ඒ වගේම පාකිස්තානෙත් මේන් නැෂනල් ටීමේ මේන් ප්ලේයර්ස්ලා කීප දෙනෙක් සෙල්ලම් කරා LPL එකේ. ඉතින් ඇත්තටම ඒක අපිට ගොඩක් උදව් වුණා. ඉතින් අපිට ඒෂියා කප් එක ෆයිනල් එන්න. ඉතින් මං හිතන්නේ ඇෆ්ගනිස්තාන් කියන රට ඒගොල්ලන්ගේ ඩොමෙස්ටික් ක්‍රිකට් එක ගොඩක් අඩුයි. ඉතින් ඒගොල්ලන් ගොඩක් වෙලාවට ලීග් සෙල්ලම් කරලා තමයි අද එක්ස්පීරියන්ස් අරගෙන තමයි ඒගොල්ලන් හැම ලීග් එකම සෙල්ලම් කරන්නේ. ඉතින් මං හිතන්නේ ඒ වගේ අපේ ලීග් LPL එකෙන් අපිට පාඩුවක් වුණේ නැහැ කියන එක මං කියන්න කැමතියි. අපිට ඉන්ජරි ආවේ නැතුව නෙමෙයි. ඉතින් මං කියන්නේ ඒක සෙල්ලම් කරා කියලාත් ඉන්ජරි එන්නේ නැහැ. සමහරවිට අපි ප්‍රැක්ටිස් වලත් අපි ඉන්ජරි වෙනවා. ඉතින් අපි වනිදු නැති ඒකට ලොකු පාඩුවක් වුණා. ඉතින් අපි බලන්න ඕනේ ඉතින් ඒ පැත්ත විතරක් නෙමෙයි ප්ලේස්කට ඒකෙන් හොඳක් වෙනවද කියන එකත් අපි චුට්ටක් බලන්න ඕනේ. ඉතින් මගේ පැත්තෙන් මම නායකයෙක් විදිහට මම දකිනවා අපිට හොඳ දෙයක් වුණා කියන එක. මොකද අපිට ප්ලේස්ලාගේ අනිත් රටවල ඉන්න ප්ලේස්ලාගේ වීක් ඒගොල්ලන් වීක් කොහෙද, ඒගොල්ලන්ගේ ස්ට්‍රෙන්ත් එක කොහෙද කියන එක දැනගන්න ලැබුණා. ඊළඟ ප්‍රශ්න. Question for Chris. And Mahela, maybe you could take it on in Sinhala afterwards. Chris, building up to this World Cup, there were 2 T20 World Cups that the team was preparing for. And this was something that even England struggled with in terms of getting their players geared up for ODI cricket when everything is sort of geared to the 20-over game. Now, with Sri Lanka missing out on the Champions Trophy in 2025, this problem is going to arise again in 4 years' time, where we're going to have 2 T20 World Cups and then the 50-over World Cup shortly after. So the question is, how do you plan to kind of mitigate that, and going forward, how are you going to prepare the players? Because clearly the 50-over game has changed drastically from 2019 to now. And by the time
2027 rolls around, with all the teams that are going to have the experience of playing more 50-over cricket for the 2025 Champions Trophy cycle, I just want to know, how do you propose to get these players playing for the 2 T20 World Cups and as well as then just getting them ready for 50-over cricket? Yeah, I think it's a very fair question. I think you touched on, obviously there's been a lot of talk around the press with the England's preparation, and having been involved in that for a period of time, it was difficult, especially through COVID, when you have 2 teams playing alongside each other, so you're always sort of taking players from one to give to the other. But the fact is, we do face a problem moving forward, or obviously to prepare the guys for the 50-over World Cup. And I think, again, that comes down to obviously planning, start and work backwards. What do we need to put into these gaps? Can we get bilateral series that we can get players more experience in 50-over cricket, and obviously keep these guys together, get them playing more cricket together, and obviously upskilling them along the way. So by the time they do get there, as a unit, they're very strong, and they're well prepared to go out there and put their best foot forward for Sri Lanka, obviously in the World Cup. But again, yes, just to reiterate, I think we're going to have to sit down, look at the schedules, and look at how do we get 50-over cricket into that schedule in whatever way, shape or form, so we do give these guys the best opportunity moving forward to do that. And like I say, that will come down to planning. සිංහලෙන් යා ඔව් මම හිතන්නේ ඒක සාධාරණ ප්‍රශ්නයක් මොකද අපිට තිබ්බ ප්‍රශ්නය ඇවිල්ලත් මේ ලෝකුස්ලාන්ඩ් යන්න ඉස්සෙල්ලා අපි ක්‍රීඩා කරපු එක් දින තරග ප්‍රමාණය අඩුවක් තිබ්බා ලොකු වෙනසක් තියෙනවා T20 ක්‍රිකට් සෙල්ලම් කරන විදිහයි එක් දින තරග සෙල්ලම් කරන විදිහයි ක්‍රීඩකයන්ගේ මානසිකත්වයත් ඒ කුසලතාවයන් වලුනුත් ඉතින් අපි ඉදිරියට ඒ ප්‍රශ්නෙම අපිට එන්න පුළුවන් මොකද T20 ලෝකුස්ලාන්ඩ් දෙකක් තියෙනවා මේ අතරතුර ඒ ඊළඟ ලෝකුස්ලාන්ඩ් ඉස්සෙල්ලා ඉතින් අපි බලන්න ඕනේ අපිට චැම්පියන්ස් ට්‍රෝෆි එකත් නැති වෙච්ච එකේ අපි කොහොමද අපේ FTP එකට වැඩිපුර එක් දින තරඟ යොදාගන්නේ ඒ අනිත් කණ්ඩායම් එක සෙල්ලම් කරන්නේ අපේ ඩොමෙස්ටික් ක්‍රිකට් එකේ අපි වැඩිපුර අවධානයක් යොමු කරන්න ඕනේ අපේ එක් දින තරඟ සෙල්ලම් කරන්නේ අපි කොහොමද කියන එක අපිට ආවේනික වෙච්ච ක්‍රීඩා රටාවක් අපි හදා ගන්න ඕනේ. ඒක ඉතාමත් වැදගත්. අපේ ඉන්න ක්‍රීඩකයන්ගේ දක්ෂතාවයන් එක්ක ඒ රටාව මොකක්ද කියන එක අපි හඳුනා ගන්න ඕනේ. ඒ හඳුනා ගැනීමත් එක්ක ඒ ක්‍රීඩකයන්ගේ ආදේශ කළ යුතුයි ඉදිරියට. ඒ අනුව තමයි අපිට සංචිතයක් ඒ වගේම සංයුතියක් හදා ගන්න වෙන්නේ. ඉතින් ක්‍රිස් කිව්වා වගේ අපි මේ ලෝකුස්ලානේ මොනවද උනේ කියන එක අපි සාමාන්‍යයෙන් සාකච්ඡාවක් කරනවා පුහුණු කරුවන්නේ හැමෝමත් එක්කම ඊට පසුව අපි වාර්තාවක් ලබා දෙනවා ක්‍රිකට් ආයතනයට ඒ අනුව උන් එක වාඩි වෙලා අපි බලන්න ඕනේ ඉදිරියේදී අපේ පළවෙනි අවුරුද්දේ ඊළඟ අවුරුදු දෙක ඊළඟ සයිකල් එකට අපි කොහොමද සැලැස්මල් හදන්නේ කියන ඒ අනුව තමයි අපිට අපේ කණ්ඩායමේ එක් දින කණ්ඩායමත් T20 කණ්ඩායමත් ඒ වගේම අමතක කරන්න අරගයි අපිට ටෙස්ට් කණ්ඩායමක් තියෙනවා ආයිත් අවුරුදු දෙක සයිකල් එකක් තියෙනවා ටෙස්ට් චැම්පියන්ෂිප් එකට ඒක අපි කොහොමද කරන්න කියලා මොකද ඒකත් මම දැන් රෑන්කින් 10 හිටියේ අවුරුදු දෙකකට ඉස්සෙල්ලා අපි ගිය අවුරුද්දේ අපිට එක සීරීස් එකක් ඒ කියන්නේ අවසාන නවසීලන්ත සීරීස් එක අපි 1.0කින් ජයග්‍රහණය කරා නම් අපි ඒ ටෙස්ට් ෆයිනල් එක සෙල්ලම් කරනවා මම දැන් අපේ කණ්ඩායම බොහෝ දුරක් ඇවිල්ලා තියෙනවා ඉතින් ඒක තමද කරන්න අරකයි ටෙස්ට් කණ්ඩායමත් අපි කොහොමද ඒ කන්සිස්ටන්සි එක තියාගන්නේ අපි කොහොමද ඒකත් ඉදිරියට ගෙනියන්නේ නාමක ක්‍රීඩකයන් කොහොමද ඒකට ආදේශ වෙන්නේ අන්න ඒ ගැනත් අපි ඉස්සරහට හිතන්න ඕනේ හැම දෙයක් ගැනම අපිට සැලසුමක් තියෙන්න ඕනේ ධනාත්මක සැලසුමක් අපි කොහොමද ඉදිරියට යන්නේ කියලා මම නාරද නිවුස් ෆස්ට් වෙනුවෙන් මම මහේලට සහ කැප්ටන් කුසල්ට තමයි මේ ප්‍රශ්න දෙක යොමු කරන්නේ අපේ ඕපනින් පාර්ට්නර්ෂිප් එක මේ වර්ල්ඩ් කප් එක පුරා හොඳට තිබුණේ නැහැ අපි දැක්කා දිමුත් සහ කුසල් ජනිත් මාරුවෙන් මාරුවට සෙල්ලම් කරන මැච් වල ඇයි ඒ කම්ෆර්ටබල් එකක් තිබුණේ නැතුව ඒ දෙන්න මාරුවෙන් මාරු සෙල්ලම් කර අපිට ඒ චේන්ජ් එකට යන්න බැරි වුණේ සහ මම මහේලගෙන් විශේෂයෙන්ම අහනවා ධනංජය සිල්වා කියන ක්‍රීඩකයා ඔහුට ඔහු ක්‍රීඩා කරන තැන ඔහුගේ ක්‍රිකට් අනාගතයට කොහොම බලපායිද ඔබ විශ්වාස කරනවද ඒ ඔහු ක්‍රීඩා කරන තැන ඔහුට දිගටම සෙල්ලම් කරන්න පුළුවන් ඔහුට හොඳ ගමනක් තියනවා කියලා ඇයි අපි ධනංජය සිල්වාගේ ක්‍රීඩකෙක් ඔහු අපි දැකලා තියෙනවා ඕපන් සෙල්ලම් කරනවා
ඇයි ඒ වගේ එකක් චේන්ජස් එකක් ගියේ නැත්තේ කියලා දැනගන්න කැමතියි. පළවෙනි ප්‍රශ්නයට මම උත්තර ලබා දෙනවා නම් මම කියන්න කැමති කුසල් ජනිතුයි පැතුම් නිසංග තමයි අපේ පළවෙනි මැච් එක ඉඳන් ඕපන් කරන්න හිටියේ. ඉතින් මොකද පැතුම් කියන පුද්ගලයා ක්වොලිෆයි ඉඳන් දිගටම අන්තිම අවුරුදු එකමාර දෙක ලකුණු අතර හිටියා. ඉතින් ඕපන් කෙනෙක් විදියට. ඉතින් කුසල් අයියා ඉන්ජරි එකක් වෙලා ආවේ. එයා අපිත් එක්ක නිව්සීලන්ත ටූර් එකට තමයි සහභාගී වුණේ. ඒකෙදී එයා ඒ තරඟයේදී ලකුණු අතර හිටියා. ඉතින් අපිට ප්ලෑන් එකක් තිබ්බා ඒ දෙන්නගේ රෝල් දෙක වෙනස්. පැතුම් නිසංග කියන පුද්ගලයා ලකුණු අපි යාට රෝල් එක දුන්නේ ඕවර් වැඩි ප්‍රමාණයක් සෙල්ලම් කරන්න. කුසල් අයියාගෙන් අපි මම බලාපොරොත්තු වුණේ මැච් එක වෙලාවේ හැම මැච් එකේදීම එයාට තිබ්බේ ඇටැකින් ප්ලේ කෙනෙක්. ඉතින් අපි ඒ රෝල් දෙකක් ඒ දෙන්නට දුන්නේ. ඉතින් කොහේ වෙලාවකත් අපිට කියන්න අමාරුයි ඒ දෙන්නම හැම මැච් එකේම ලකුණු අතර ඉන්නවා කියන එක. ඉතින් ඒගොල්ලන් හැම එක්කෙනෙක් හැම මැච් එකේම ඒගොල්ලන්ගේ උපරිම කරා. ඉතින් දෙන්නටම කරන්න අමාරුයි. මම හිතන්නේ කිසිම කණ්ඩායමක හැම මැච් එකේම ඕපනර්ස් දෙන්නම ලකුණු ගහනවා කියන එක. ඉතින් ඒ දෙන්න මැච් එකෙන් මැච් එකට දෙන්න perform කරා. ඉතින් පැතුම් එක මැච් එක විකට් එකේ ලකුණු ගැහුවත් අනිත් මැච් එකේ පැතුම අවුට් වුණත් කුසල් අයියාගේ මැච් එක අපිට ලකුණු ලබා දුන්නා. ඉතින් අපි ඒක කුසල් අයියා මැච් කීපයක් ෆේල් වුණාට පස්සේ තමයි අපි දිමුත් අයියා තැනට ගෙනාවේ. දිමුත් අයියා කියන්නේ අපි ක්වොලිෆයි දසුන් නායකත්වයේදී ක්වොලිෆයි වලදී සහභාගී වුණ දිමුත් අයියා. ඉතින් දිමුත් අයියා අපි එක්කන් ගියා එක්ස්පීරියන්ස් ඉන ප්ලේයර් කෙනෙක්. එයා අපිට අවශ්‍ය වෙලාවෙදී අපි කිව්ව විදිහට අපිට ක්වොලිෆයි වලදී අපිට එයා රෝල් එක කරලා දුන්නා. ඉතින් ඒක නිසා එයා ඒ දේ කරපු නිසා එයාට ඒ කරන්න හැකියාව තියෙන නිසා තමයි අපි වර්ල්ඩ් කප් එක අපේ සිලෙක්ටර්ස්ලා කෝචර්ස්ලා යාව ගිනන තීරණය කළා තිබ්බේ. ඉතින් අපිට එයාගෙනුත් රෝල් එක අපි කියලා දීපුවා මොකද්ද අවශ්‍ය රෝල් එක කියන එක. ඉතින් කුසල් අයියට අපි රෙස්ට් එකක් දෙන්න ඕනි හින්දා තමයි මැච් දෙක තුනක් ෆේල් වෙන හින්දා තමයි දිමුත් අයියා තැනට ගෙනාවේ. ඉතින් මම හිතන්නේ අපිට මම කලින් කිව්වා අපිට ඕස්ට්‍රේලියා තරඟයේදී ඕපනින් පෙයාර් එක හොඳටම අපිට සෙල්ලම් කරලා දුන්නා. ඉතින් අපේ මිඩල් টොප් ඕඩ් එකයි මිඩල් ඕඩ් එකයි හොඳට කරපු නැති හින්දා තමයි අපිට ඒ තරඟයේදී අපිට වැඩි ලකුණු ප්‍රමාණයක් ලබා ගන්න බැරි වුණේ. ඉතින් මම ඒ දෙන්නගෙන් වැරද්දක් දකින්නේ නැහැ. මොකද අපි ඒගොල්ලන්ට දීලා තියෙන රෝල් එක වෙනස් තුන් දෙනාටම. ඉතින් ඒ තුන් දෙනාටම දීලා තියෙන රෝල් එක තුන් විදියක් නිසා අපිට අවශ්‍ය දේ ඒ මැච් එකේදී තුන් විදිහකට හම්බුණා. ඉතින් මම හිතනවා ඒකදී අපිට ඉස්සරහට කතා කරන්න වෙයි කොහොමද ඒක වෙනස් කරනවද ඒ විදිහටම යනවද කියන එක. ඉතින් මේ වර්ල්ඩ් කප් එකේදී ඒ තුන් දෙනාගෙන් බලාපොරොත්තු දේ මට ලැබුණා. හැම තරඟෙ නැති වුණත් තරඟ කිහිපකදී මට ඒ දේ ලබා ගන්න පුළුවන් වුණා. මේ ප්‍රශ්නේ මොකද කරන්නේ බන්දුරයි මේ මහේලගේ උත්තරයක් තියෙනවා ඊට පස්සේ අපේ ප්‍රශ්නේ. ඔව් මගෙන් ධනංජය ගැන අහුවා ඊට ඉස්සෙල්ලා මම හිතන්නේ ඉස්සෙල්ලත් මට ප්‍රශ්නයක් අමතක වුණා ඔය කුසල්ගේ දිමුත්ගේ එකක් ඇහුවයි චේන්ජ් කරේ කියන එක ටූර්නමන්ට් එක මැද කුසල් මම හිතන්නේ හොඳට එක්ස්ප්ලেইন කරා අපි ඒ ක්‍රීඩකයන් දෙන්නගෙන් අපි ලබන්න බලාපොරොත්තු වෙන්නේ මොකද්ද කියන එක කුසල් මෙතන ඉන්නවා මම අපි කුසල් එක්ක සාකච්ඡා කරා මොකද ඔහුට අර ඕස්ට්‍රේලියා මැච් එකේ සෙල්ලම් කරත් ඔහුට හොඳ රිද්ම් එකක් තිබ්බේ නැහැ ඒ අවශ්‍ය කරන දේ අපිට ලබා දෙන්න විශේෂයෙන්ම අපිට රෑ බැට් කරද්දී පන්දුව දෝලණය වෙන ප්‍රමාණය වැඩි වුණා තරඟ කිහිපයකදී ඒ අනුව තමයි අපි තීරණයක් ගත්තේ කුසල් එක්කත් කතා කරලා ඒ අවස්ථාවේදී අපි දිමුත්ව ආදේශ කරනවා කියලා මොකද අපිට උමුණා තිබ්බා ඒ උඩ වැටෙන විකට් ටික නවත්ත ගන්න. ඒ අනුව අපි තරඟ දෙකකට ආදේශ කරා කළා ඒ අපි කරපු දේ එතන හරි ගිපු නැතිනම් අපි නැවතත් කුසල්ට ගියා ඒ තරඟ දෙක විවේකයේදී ඉවර වෙලා. ඒ අනුව තමයි අපි සැලැස්මල් හැදුවේ. මම දකින්නේ ඒකේ වැරද්දක්. අපි සංචිතයක් හදන්නේ ඒ අනුව අපේ සැලසුම් වෙනස් වෙනවා. ඒක එකක්. ධනංජයට ප්‍රශ්නෙට මම දන්නේ DDS අන්තිම අවුරුදු 4 ගත්තොත් මම දන්නේ තැන් 7ක වගේ බැට් කරලා තියෙනවා කණ්ඩායම වෙනුවෙන්. ඉතින් මේ තේරීම් කමිටුවත් එක්කත් ඔහු සාකච්ඡා කරා ඔහුට නිශ්චිත තාණයක් ඕනේ කියන එක. ඒකෙන් තමයි ඔහුගෙන් වැඩිපුර ප්‍රයෝජනයක් ගන්න පුළුවන්. ඒ අනුව තමයි අපි සාකච්ඡා කළා. මොකද අපිට ආරම්භක පිටිකරුවන් මැද පෙළට අපිට හොඳ ස්ථාවර පිටිකරුවන් කීප දෙනෙක්ම ඉන්නවා. ඒතර අපිට තිබ්බ ગેප් එක අපිට තිබ්බ ඒ එක්ස්පීරියන්ස් ප්ලේයර් කෙනෙක්ගෙන් ගන්න ඕන ગેප් එක තිබ්බේ නම්බර 6 ස්ථානයේ. ඒ අනුව තමයි මම හිතන්නේ ධනංජයට ඒ රෝල් එක අන්තිම මාස 6 8 වගේ දුන්නේ අපිට මේ දේ කරලා දෙන්න කියලා. මම හිතන්නේ මේ තරඟාවලියේදී ඔහු යම් කිසි විදියකට අසාර්ථක වුණාට ඔහුගෙන් ඒ කාර්යය අපිට හොඳටම ලැබුණා.
මාස 6 ඇතුළත. මොකද ඔහු පන්දු යවන්නෙක් විදිහටත් අපිට ඉතාමත් වැදගත් කාර්යයක් කරනවා අපේ 5 වෙනි 6 වෙනි පන්දු යවන්න විදිහට. ඒ අනුව ඔහුගේ අත්දැකීම් එක්ක තමයි මේ දේ කරන්න උනේ. මම දන්නවා ඔබ අහපු ප්‍රශ්නේ සංගවුණු අර්ථයක් තිබ්බේ ඇයි ඔහුව මේ ආරම්භක පිටිකරුවෙක් විදිහට සෙල්ලම් නොකර කියන එක. ධනංජය අන්තිමට ආරම්භක පිටිකරුවෙක් විදිහට සෙල්ලම් කරලා තියෙන අවුරුදු 4කට විතර ඉස්සෙල්ලා. ඒ රෙකෝඩ් එක තමයි තියෙන්නේ. ඒක කරලා තියෙන්නේ මේ වෙලාවේ ක්‍රීඩකයන් හිටපු නැති හින්දා ආදේශකයක් විදිහට. ඉතින් ඊට පස්සේ අපිට ආරම්භක පිටිකරුව ඇවිල්ලා හොඳට සෙල්ලම් කරලා තියෙනවා. ඒ අනුව තමයි සමහරක් වෙලාවලට අපිට අර අත්දැකීම් තියෙන ක්‍රීඩකයන් යොදා ගන්න වෙනවා අපිට අවශ්‍යම ස්ථානවලදී. අනුව තමයි එතකොට හිටපු තේරීම් කමිටුවත් ඊට පස්සේ ආපු තේරීම් කමිටුවත් ඒ මැනේජ්මන්ට් එකත් ඒ තීරණ ගත්තේ. ඉදිරියට යද්දී මම හිතන්නේ ධනංජය ජ්‍යෙෂ්ඨ ක්‍රීඩකයෙක් අපිට ඔහුත් එක්ක සාකච්ඡා කරලා අනිත් ක්‍රීඩකයන් එක්ක සාකච්ඡා කරලා ඊළඟ සයිකල් එකේදී අපි ඔහුට සුදුසුම තැනක් දීලා ඔහුගෙන් උපරිම ප්‍රයෝජනයක් ගන්න බලාපොරොත්තු වෙනවා. මම හිතන්නේ ඒව තමයි අපේ ඉදිරියට යන සැලැස්මවල්. ඒ අනුව තමයි අපිට සංචිතය සංයුතිය හදා ගන්න වෙන්නේ. තව ක්‍රීඩකයන් බොහෝ දෙනෙක් ඉන්නවා අපේ සැලැස්මවල් වල ඉදිරියේදී අපිට යොදා ගන්න පුළුවන්. ඒ අනුව අපිට පුළුවන් ඒගොල්ලත් එක්ක කතා කරලා ඔවුන්ට සුදුසුම ඔවුන් කැමැතිම තැන්වල ඔවුන්ව ආදේශ කරගෙන අපිට ඒ සැලැස්මවල් හදාගෙන යන්න ඉදිරියට. මම හිතනවා මේ ප්‍රශ්නෙට ඔබට ඒ පිළිතුර ලැබුණා කියලා. දර්ශන මේ ප්‍රශ්නේ ඔබට යොමු කරන්න හිටපු නායකයා හැටියට ඔබ කණ්ඩායමට නායකත්වයේ දෙන්නේ 20 තරඟ මුලින්. ඒ හොඳට කරන නිසා ඔබට එක් දින තරඟාවලියක් ලැබෙනවා. හැබැයි මේ IPL තරඟ පැවැත්වෙන්නේ ලෝක කුසලානයට පෙර ආතුව ඔබට මතක ඇති. පසුගිය තරඟයේදී ටෙස්ට් චැම්පියන්ෂිප් එක ගන්න යන්නේ IPL ගහලා තමයි ඉන්දියා කණ්ඩායම. කිසියම් විදිහකින් මේ LPL තරඟාවලියේ බලපෑමක් තිබෙනවාද ලෝක කුසලානයකට හෝ යම් කිසි එක් දින තරඟාවලියකට යාමට පෙර ආතුව පැවැත්වීමේදී. ඒ වගේම කණ්ඩායමක් හැටියට කණ්ඩායමට ක්‍රිකට් පාලක මණ්ඩලයෙන් කිසියම් කුඩම් වගේ සැලකීමක් සිදු වෙනවාද අඩුපාඩුකම් තියෙනවාද කියන එකක් දැන ගැනීමට කැමැතියි. මන්ද නොසිතූ විදියට අදගෙන වටනා බොහෝ දුරට ආසියානු තනතිරු වල ශ්‍රී ලංකා කණ්ඩායම 1996 මා දකින හැටියට දිනන්නේ ආසියානු තනතිරුක නිසා. මහේල නායකත්වයේ දරුවා 2007 දී බටහිර ඉන්දියාවකදී ඒ වගේම තනතිරු තමයි. ඒ වගේම 2011 අවසන් මහා තරගයට එන සංඝගේ නායකත්වයෙන් ආසියානු කුසලාන ආසියාතික තනතිරු වෙල මේ තනතිරුත් ආසියාතික තනතිරු බලපෑමක් සිදු වෙනවද මේ 2020 තරඟ රටාව? ඇත්තටම මම හිතන්නේ LPL තරඟාවලියෙන් බලපෑමක් සිදු වුණේ නැහැ. මොකද අපි බලාපොරොත්තු වෙන්නේ ක්‍රීඩකයන්ගේ රිද්මය ලබා ගැනීම මේ තරඟාවලිය ක්‍රීඩා කිරීමෙන්. ඉතින් මම හිතන්නේ IPL වගේ තරඟාවලියක් ගත්තාම ඒකෙන් පස්සෙත් ඒගොල්ලෝ ගිහිල්ලා ටෙස්ට් චැම්පියන්ෂිප් ක්‍රීඩා කරා. ඉතින් මම හිතන්නේ අද වෙනකොට ලෝකයේ තියෙන ක්‍රිකට් එක හැඩගැසිලා තියෙන මේ විදිහට. ඉතින් අපිට ඕන විදිහට ක්‍රිකට් ගහන්න බෑ. මොකද ෂෙඩියුල් දාගන්නේ කලින්. අනික අපි LPL එකෙන් පස්සේ ආසියානු කුසලානේ කලින් සඳහන් කර ආකාරයට ක්‍රීඩා කරා. ඉතින් මම හිතන්නේ ඒකේ කිසිම ප්‍රශ්නයක් නැහැ මේ වගේ තරඟාවලියක් ක්‍රීඩා කරන එක ගැන. ඒ වගේම අපිට ක්‍රීඩකයන් විදියට කුසල් මල්ලි සඳහන් කරා වගේ කිසිම බලපෑමක් කොතරකින්වත් එල්ල වුණේ නැහැ. හැම වෙලේම අපි ඉදිරිමත් කරා කණ්ඩායමක් විදියට. මොකද සඳහන් කළ ආකාරයට පහුගිය අවුරුදු දෙක පුරාවටම අපි හොඳින් ක්‍රීඩා කරා. යම්කිසි දැක්මක් ඇතුව කණ්ඩායමක් ඉදිරියට යන්නේ කොහොමද කියන දැක්ම අනුව තමයි ක්‍රීඩා කරේ. මම හිතන්නේ ඇත්තටම ලෝක කුසලානය අපිට හොඳට කරන්න උවමනාවක් තිබ්බා. ඉතින් අවාසනාවන්ත ලෙස 9 වෙනි ස්ථානයේ තමයි ඉවර කරන්න හැකි වුණේ. ඉතින් ඒ පිළිබඳව කනගාටු වෙනවා හිටපු නායකයා විදියට. හොඳයි අපි තව ප්‍රශ්න 3කට අවසර දෙනවා. මම සුනෙත් ස්වාධීන රූපවාහිනී නිවුස්. පළමුවෙන් දැනගන්න ඕනේ ඔබතුමන්ලාගෙන් දැන් ක්‍රිකට් තහනම කරලා තියෙනවා මේ වෙනකොට. මේ තහනමෙන් පස්සේ ක්‍රීඩකයන්ගේ ඉදිරි අනාගතය කොහොමද? ඉදිරියට පැවැත්වෙන තරඟවලට කොහොමද සහභාගී වෙන්න පුළුවන් කමක් තියෙනවද? කොහොමද මේ තහනමත් එක කටයුතු කරන්නේ? ඒකම දැනගන්න ඕනේ දැන් වර්තමාන ක්‍රිකට් ආයතනයේ සභාපතිවරයා පිළිබඳ ගොඩක් ප්‍රශ්න තියෙනවා. ගොඩක් විවේචන තියෙනවා. ඔබතුමන්ලා යම් ආකාරයකින් එතුමාගේ සිරකාරයෝ වෙලා වගේ දින්නේ ඔබතුමන්ලා ඒ ගැන කතා කරන්නේ නැත්තේ ඇයි? කාගෙන් ප්‍රශ්නය අහන්නේ?
නායකතුමාගෙන් අහන්න පුළුවන් නැත්නම් මහේලගෙන් අහන්න පුළුවන්. මම හිතන්නේ අපි කාගේවත් සිරකාරයෝ නෙමෙයි. ඒක පළවෙනියෙන් කියන්න ඕනේ. මම හිතන්නේ ක්‍රීඩකයන් විදිහට කණ්ඩායමක් විදිහට මම හිතන්නේ ඉදිරිය ගැන අපිට කිසිම පාලනයක් නැහැ. මොකද්ද වෙලා තියෙන්නේ කියලා. ඉතින් අපි හිතනවා නුදුරු අනාගතය කියන්නේ බොහොමත්ම ඉක්මනින් මේ තහනම නැති වෙලා ක්‍රීඩකයන්ට නැවත ජාත්‍යන්තරව ක්‍රීඩා කරන්න හැකියාව ලැබෙයි කියලා. ඉතින් ඒ ගැන හිතලා අපිට තියෙන්නේ අපේ සැලැස්මවල ඉදිරියට අපි කොහොමද කරන්නේ ක්‍රීඩකයන් කොහොමද ඉදිරියේදී Tamanගේ වැරදි හදාගෙන ඉදිරියට යන්නේ කියන එක විතරයි අපිට මේ වෙලාවේ අපිට පාලනය කරන්න පුළුවන් තියෙන්නේ. ක්‍රිකට් පාලක මණ්ඩලයේ හෝ වෙනත් අයගේ ප්‍රශ්න මේ ක්‍රීඩකයන්ටවත් අපිටවත් අදාළ නැහැ. මොකද අපි පරිපාලනයේ කට්ටිය නෙමෙයි. මම හිතන්නේ අපිට තියෙන්නේ අපිට පාලනය කරන්න පුළුවන් ඇවිල්ලා ක්‍රීඩකයන්ගේ කුසලතාවයන් ඉදිරියේදී කොහොමද ගෙනියන්නේ. ඒ වගේම ලංකාවේ ක්‍රිකට්, ඒ කියන්නේ අපි ක්‍රිකට් වලින් අපි මොනවද හදන්න ඕන සැලැස්මල් අපි ඉස්සෙල්ලා කතා කරපු වැරදි අපි කොහොමද හදාගන්නේ, අපිට මේ අත්දැකීම අපි කොහොමද ඉදිරියට යොදාගන්නේ හරි දේ කරන්න. අන්න එතනට තමයි අපි අපේ මනසත් අපේ වගකීමක් තියෙන්නේ. අනිත් දේවල් අපිට කිසිම පාලනයක් නැහැ. මම හිතනවා ඒ පරිපාලන කටයුතු ඒගොල්ලන් ඒ දේවල් කරයි කියලා. ඊළඟ ප්‍රශ්න. මම සම්පත් දිසානායක BBC සිංහල සේවයෙන් මගේ පළවෙනි ප්‍රශ්නය යොමු වන්නේ නායක කුසල් මෙන්ඩිස්ට. ශ්‍රී ලංකාව කියන්නේ ඕනෑම වෙලාවක තරගයක් උඩියට කුරු කරන්න පුළුවන් කණ්ඩායමක් බව ඉතිහාසයේ පෙන්වලා තියෙන ඕනෑම කණ්ඩායමකට එරෙහිව. නමුත් මේ වන විට ඉන්දියාවට එරෙහිව යම්කිසි පසුගාමී බවක් තියෙන්නේ. යම්කිසි විදියකින් ඉන්දිය බීතිකාවක් අපේ කණ්ඩායමට තියෙනවද කියලා මම පළවෙනිට ඔබගෙන් දැනගන්න කැමතියි. ඒත් එක්කම ඊළඟ ප්‍රශ්නය මහේල ජයවර්ධනට යොමු කරන්න කැමතියි. ඔබ සඳහන් කරා මේ දුර්වල කුසලතා අපිට තියෙන කණ්ඩායමත් එක්ක තියෙන කුසලතාවත් එක්ක තමයි යන්නේ කියලා. එතකොට යම් විදිහකින් අපි මේ තරඟාවලට අවතීර්ණ වෙන්නේ නවක ක්‍රීඩකයෝ විශාල පිරිසක් එක්ක මැතිව්ස් පසුව තමයි කණ්ඩායමට එක්වන්නේ. ඉතින් අපේ යූත් පොලිසිය එකේ යම් විදියකින් අසාර්ථක වුණාද කියලා ඔබ හිතනවාද කියලාත් මම දැනගන්න කැමතියි. තව නවක ක්‍රීඩකයෝ පමණක් යොදා ගැනීම අසාර්ථක වුණාද කියලා. ස්තුතියි. ඇත්තටම ඉන්දියාවත් එක්ක අපි ශ්‍රී ලංකාවේදී අපි මෑත කාලේ තරඟ කීපයක් සෙල්ලම් කරා. ඉතින් අපි ඒෂියා කප් එකට කලින් අපි ඉන්දියාවත් එක්ක ඒගොල්ලන්ගේ රටේ ඒගොල්ලෝ අපි වන් ඩේ කීපයකයි T20 තරඟ කීපයක සෙල්ලම් කරා. ඉතින් අපි මම හිතන්නේ T20 තරඟ අපි ඒගොල්ලන්ට සෙල්ලම් කරද්දී අපි හොඳින් තරඟ සෙල්ලම් කරා. අපි ෆස්ට් මැච් දෙකකින් අපි එක ඒගොල්ලන් එක අපි එක තමයි ජයග්‍රහණය කරේ. ඉතින් මම හිතන්නේ අපි ඒෂියා කප් එකේ වර්ල්ඩ් කප් එකට එද්දී තමයි පසුබෑමක් උනේ ඉන්දියන් කණ්ඩායමට අපි අඩු ලකුණු ප්‍රමාණය ලබා ගත්ත නිසා තමයි මේ හැමෝම දැන් ඒ ගැන පොඩ්ඩක් කතා වෙන්නේ. ඉතින් අපි පෙන්නුවා අපි ඒෂියා කප් එකක් සෙල්ලම් කරා ඩුබායි වල. ඉතින් අපි ඒකෙත් ඒගොල්ලන්ගේ ෆුල් ටීම් එකම සෙල්ලම් කරේ මේ වගේම. ඉතින් අපි ඒගොල්ලන්ට එක සෙල්ලම් කරා අපි ඒගොල්ලන් කම්ප්ලීට් කරා. ඉතින් ඒකදී අපි මෙහෙදී ආවට පස්සේ ඊට පස්සේ ඒගොල්ලන් එක් දින තරඟයේදී තරඟවලදී ඉන්දියා කියන කණ්ඩායම ටිකක් අනිත් කණ්ඩායමත් බලද්දී සෑහෙන හොඳ මට්ටමක ඉන්නවා. ඉතින් මම හිතන්නේ අපි ඒෂියා කප් එකේ ලකුණු 50ට මේ සීළු දනාම දැවි ගියා. ඉතින් ඒකෙදී අපිට ප්‍රශ්නයක් ආවා ඒගොල්ලන්ගේ බෝලර්ස්ට කොහොමද ෆේස් කරන්න කියන එක. ඉතින් අපි ඒ ගැන කතා කරා. ඉතින් වර්ල්ඩ් කප් එකේදීත් අපිට ඒ දෙම වුණා. ඉතින් මම හිතන්නේ අපි ඒගොල්ලන්ත් එක්ක සෙල්ලම් කරද්දී බයක් එහෙම කිසි දෙයක් නැහැ. අපි මොකද අපි අනිත් ටීම් එක සෙල්ලම් කරන හා සමානව තමයි අපි ඒගොල්ලන්ත් එක්ක තරඟ වදින්නේ. ඉතින් මම හිතන්නේ අපි ගත්ත බැට්ස්මන්ලගේ ඩිසිෂන් ඒගොල්ලන්ගේ ගහපු විදිය අනුව තමයි අපි අඩු ලකුණු ප්‍රමාණයට දැවියන්න අපිට සිද්ධ වුණේ. ඉතින් මම හිතන්නේ ඒ ආරෙන්න වෙන කිසි දෙයක් නැහැ. අපි කලින් කිව්වාගේ අපි දන්නවා අපිට කොහෙද වීක්නස් තියෙන්නේ, අපි කොහෙද ඉම්ප්‍රූව් වෙන්න කියන එක. ඉතින් අපි ඉන්දියාවත් එක්ක සෙල්ලම් කරද්දී වෙනම පල්ලයට වැටලා එහෙම කිසි දෙයක් නැහැ. ඉතින් මම නායකයෙකුට මම දන්නවා අපි මොන ටීම් එකත් එක්ක සෙල්ලම් කරත් යන්නේ ජයග්‍රහණය කරන්න. ඉතින් ඉස්සරහට අපි බලමු. අපි දැන් අපි මහිලාත් ගොඩක් වෙලාවට කිව්වා අපිට ඉගෙන ගන්න ගොඩක් දේවල් තියෙනවා කියලා. ඉතින් අපි ඒක සතුටු දුකෙන් හරිය කියන්න වෙනවා. අපිට ඒ දේවල් අපි අනිත් ටීම් එක සෙල්ලම් කරනවා අපිට ඉම්ප්‍රූව් වෙන්න සෑහෙන දේවල් තියෙනවා. ඉතින් අපි ඒවත් එක්ක ඉස්සරහට බලනවා මොන විදිහටද තරඟ ජයග්‍රහණය කරන්න කියන එක. ආපු ප්‍රශ්නට ඒකේ අපි පොඩ්ඩක් ඉතිහාසයට යන්න ඕනේ ඒක විග්‍රහ කරන්න.
මම දන්නේ අපි සාමාන්‍යයෙන් ලෝක කුසලානයක් ඒ කියන්නේ 50 over ලෝක කුසලානයකට අපි සැලැස්මවල හදන්න ඕනේ අවුරුදු 4කට ඒ සයිකල් එකට. ඉතින් 2019 ලෝක කුසලානට අපි ඉදිරියපත් වුණේ මම දන්නේ අත්දැකීම් තියෙන කණ්ඩායමක්. ඒ වගේම තරුණ ක්‍රීඩකයොත් මට මතක විදිහට කීප දෙනෙක් සෙල්ලම් කරා ඒ ලෝක කුසලාන තරඟේ. ඊට පස්සේ මම දන්නේ 2019 පස්සේ අපිට එතරම් හොඳ සැලැස්මක් තිබෙන අපි මේ 23 වර්ල්ඩ් කප් එකට කොහොමද සැලසුම් කරන්න කියලා ඒකට හේතු කිහිපයක් තිබ්බා. එකක් ඇවිල්ලා කොවිඩ් ඉඳන් අපිට 2020 ගොඩක් තරඟ සෙල්ලම් කරන්න බැරි වුණා. 21 22 අපිට 20 ලෝක කුසලාන දෙකකට තමයි අපි වැඩි අවධානය යොමු කරේ. ඉතින් මේ සැලැස්මවල වල ජ්‍යෙෂ්ඨ ක්‍රීඩකයෝ දිගටම හිටියා. ඉඳලත් අපිට තිබ්බ win percentage එක බොහොම අඩුයි. ඉතින් ඒ අනුව තමයි තේරීම් කමිටුව තීරණයක් ගත්තේ අපි නවක ක්‍රීඩකයන් එක්ක ඉදිරියට ආයෝජනයක් කරනවා කියන එක. ඒ තුල ජ්‍යෙෂ්ඨ ක්‍රීඩකයොත් හිටියා. ඔවුන් සෙල්ලම් කරා. performances ගත්තොත් මට ඔළුව දැන්ට මට කියන්න අමාරු එකපාරට. නමුත් හොඳ performances තිබ්බා. ඒ උනට හොඳටම කරෙත් නැහැ. ඉතින් ඒ අනුව තමයි මේ තියෙන්නේ. මම දකින විදිහට නවක ක්‍රීඩකයන්ගේ ආයෝජනය වැරදි දෙයක් නෙමෙයි. මම හිතන්නේ මේක හොඳ ආයෝජනයක්. මොකද මේ දක්ෂ ක්‍රීඩකයෝ අපි ගත්තොත් අපි 20ට අපි තෝරගත්තු කණ්ඩායම ඔක්කොම ක්‍රීඩකයන් ගත්තොත් අවුරුදු 25ට අඩු ක්‍රීඩකයන් ඉන්නේ. විශේෂයෙන්ම අපේ පන්දු යවන බලෑනියේ ජ්‍යෙෂ්ඨ ක්‍රීඩකයෝ දෙන්නෙක් කරගෙන අනිත් ඔක්කොම අඩු වයසෙන් ඉන්නේ. ඉතින් ඒගොල්ලන්ට ලොකු හොඳ අනාගතයක් තියෙනවා. ඒ වගේමයි පිටිකරණය දියුණු වෙන්න ඕනේ. කවදාක්වත් youth policy එක කියලා අපි මේව කරාම කොයිම වෙලාවකත් මේ කණ්ඩායම බැලුවත් පෙනේ එහෙම youth කියලා ඔක්කොමලම තරුණ ක්‍රීඩකයෝ නෙමෙයි. ජ්‍යෙෂ්ඨ ක්‍රීඩකයෝ අත්දැකීම් තියෙන ක්‍රීඩකයොත් එක්ක සමතුලිතතාවයක් තියෙනවා. හැබැයි වැඩි ප්‍රමාණයක් ආයෝජනයේ තියෙන්නේ තරුණ ක්‍රීඩකයන්ට, අලුත් ක්‍රීඩකයන්ට. මම මේකේ වැරද්දක් දකින්නේ නැහැ. මම ඉස්සෙල්ලා කිව්වා වගේ ඒක සැලැස්මක් එක්ක කරපු ආයෝජනයක්. මං හිතන්නේ ඒක හොඳ ආයෝජනයක්. මගේ තියෙන ක්‍රිකට් දැනුම අනුව ඕනෙක් කෙනෙක්ට විවිධ මත දරන්න පුළුවන්. ඒක සාධාරණ හේතුවක්. නමුත් තීරණයක් ගත්තාන් පස්සේ අපි ඒකට අනුව සැලැස්මවල හදලා ඉදිරියට යන්න ඕනේ. මම හිතන්නේ මට ලොකු බලාපොරොත්තුවක් තියෙනවා මේ කණ්ඩායමත් එක්ක අපිට හොඳ ජයග්‍රහණ ඉදිරියේදී ලබා ගන්න පුළුවන් කියලා. ඒකට අපිට සෑහෙන මහන්සියලා වැඩ කරන්න ඕනේ. එහෙම වැඩ කරොත් හැමෝම ඒ ඩිසිප්ලින් එක තිබ්බොත් විශේෂයෙන්ම මම ක්‍රීඩකයන්ගේ පැත්තෙන් මම හැමදෙස්සෙම කියන දෙයක් ඒගොල්ලන්ට තමයි ඒකේ පාලනය තියෙන්නේ. ඒගොල්ලන්ට ඒ දේ කරගන්න පුළුවන් නම් මේ කණ්ඩායමෙන් අපිට හොඳ දේවල් ඉදිරියේදී දැක ගන්න පුළුවන්. ඉදුව එක ප්‍රශ්නයක් අහන්න පුළුවන්. කුසල් ඔයා මාධ්‍ය හමුවේදී විරාට් කොහ්ලිගේ ශතකය සම්බන්ධයෙන් අහපු ප්‍රශ්නයට දීපු පිළිතුර ගොඩක් කතා බහකට ලක් වුණා. අපි දැකපු විදිහට ඔයා ඉන්දිය තරගයේ පරාජයත් එක්ක එතන ලොකු පීඩනයක සහ ඒ වෙලාවේදී අනපේක්ෂිත ප්‍රශ්නයක් ඔයාට යොමු වුණා. මම කැමතියි එතනදී ඔයා ඒ පිළිතුර දෙන්න හේතුව දැනගන්න සහ ඒ වගේම අපි දකිනවා සමාජ මාධ්‍යවල විවේචනයන් තියෙනවා. ඒක තරඟ පරිදිනකොට ඕන තරම් විවේචනයන් වෙනවා. හැබැයි සැලසුම් සහගත විදිහට සමහර ක්‍රීඩකයන් කිහිප දෙනෙක් ඉලක්ක කරගෙන විවිධ දැවන්ත අපහාසයන් වගේ ක්‍රීඩකයන් විවේචනයට ලක් කිරීම, නිර්දය විවේචනයට ලක් කිරීමක් සිද්ධ වෙනවා. මේක කණ්ඩායමක් විදිහට ක්‍රීඩකයන් විදිහට ඔයාලට මොන විදිහකට බලපෑමක් සිදු කරනවද තරඟවලට යද්දි කියන එකත් මහලයගෙන් මම දැනගන්න කැමතියි. මේ ක්‍රීඩකයෝ කියන්නේ ලෝකයේ ඉස්සරහට යනකොට අපේ රට නියෝජනය කරන තානාපතිවරු. එතකොට ඔවුන් මාධ්‍යයට කතා කරන විදිහ සහ ඔවුන්ගේ පෞරුෂත්වය කියන එක රටකට ඉතාමත්ම වැදගත් වෙනවා. දැන් මේ බොහෝ ක්‍රීඩකයෝ සාමාන්‍යයෙන් වයස අවුරුදු 18 19 වෙද්දී ක්‍රිකට් පාලක මණ්ඩලයේ යටතේ ඔවුන් හැදෙන්නේ වැඩින්නේ. එතකොට ඔවුන්ට මේ මාධ්‍යවලට කතා කිරීම මේ sannivedanaya පිළිබඳව යම් පුහුණුවක් සිදු කරනවාද? එහෙමත් නැත්නම් එහෙම දෙයක් නැත්නම් මේක සිදු කිරීම අවශ්‍යයි කියලා ඔබ හිතනවද? මේ ශ්‍රී ලංකා ක්‍රිකට් සැලසුම් කිරීමේදී ඔබ ඒ පිළිබඳව මොන වගේ අවධානයක්ද යොමු කරලා තියෙන්නේ කියන කාරණේ දැනගන්න කැමතියි. ඇත්තටම එදා මම එතනට අපි ගියේ මුලින්ම ප්‍රැක්ටිස් වලට. ඉතින් ප්‍රැක්ටිස් වලට ගියාට පස්සේ මට ප්‍රෙස් එක තිබ්බා. මට කලින් කියලා තිබ්බා ප්‍රෙස් එක තියෙනවා කියලා. ඉතින් එතනට ගිහිල්ලා මම ගියේ ඊට පහුවෙන්ද තියෙන්නේ අපිට බංග්ලාදේශ තරඟාවලිය. ඉතින් මම එතනට ගියාට පස්සේ මම දැනන් හිටියේ නැහැ විරාට් කොහ්ලිලා කොච්චර ලකුණු ප්‍රමාණයක් ලබාගෙන ඉන්නවද මැච් එකක් තියෙනවා කියලා මම දන්නවා. ඒත් මම ඒක එයා ලකුණු 100ක් ලබා ගත්තද කොච්චර ප්‍රමාණයක් ලබාගෙන හිටියද කියලා මම දැනන් හිටියේ නැහැ. ඉතින් එයා මගෙන් ඒ වෙලේ ප්‍රශ්නේ අහද්දී මට මුලින්ම ඇත්තටම මම බැලුවා මොකද්ද මෙයා මේ අහන්නේ කියන එක. මොකද මම ගියේ
මගේ කණ්ඩායම වෙනුවෙනුයි බංග්ලාදේශ කණ්ඩායම වෙනුවෙනුයි අහන ප්‍රශ්න වලට උත්තර ලබා දෙන්න. ඉතින් ඒ වෙලාවේ ඇත්තටම මම ඒ කිව් එක වැරදි කියලා මම හිතනවා. මොකද ලකුණු 100 වල 49ක් ගහනවා කියන එක ලේසි නැහැ. ඉතින් ඒක බැස්මන් ක්‍රීඩකයෙක් විදිහට දන්නවා කොච්චර අමාරු දෙයක්ද කියලා. ඉතින් මම ඇත්තටම මේ වෙලාවේ මට තේරුන්නේ නැහැ යා මොකක්ද ඒ දේ අහන්නේ කියලා එතන. මොකද මම ගියේ බංග්ලාදේශ අපේ කණ්ඩායමේ ප්‍රෙස් එකට. ඉතින් මම ඇත්තටම ඒ ගැන කතා කරද්දී මට අහන්න ලැබුණා. ඒ කියන්නේ සමහර අය මට ඇත්තටම ගොඩක් දේවල් කියලා තිබ්බා, පැනලා තිබ්බා. ඉතින් බැස්මනෙක් විදියට මම ඒ ගැන කනගාටු වෙනවා. මම ඒ වෙලේ කිව්වෙක් ගැන. ඉතින් ඇත්තටම මොකද විරාට් කොහ්ලි කියන්නේ ලෝකයක්ම දන්න හැමෝම දන්නවා එයා කොච්චර හොඳ ප්ලේ කෙනෙක්ද කියලා. ඉතින් ඒ වෙලාවේ මම ඒ කිව්වේ එයාට විශ් කරන දේ ගැන කනගාටු වෙනවා. ඉතින් ඇත්තටම ඒ අරින්න මම හිතන්නේ මම අතන්ට ගියේ මගේ ඔළුවේ තිබ්බේ මට බංග්ලාදේශ තරඟාවලිය. ඉතින් මම අපේ මැච් කිහිපයක් පෙරදිලා තිබ්බේ. ඉතින් ඉන්දියාවත් එක්කත් අපි කලින් මගෙන් ප්‍රශ්න යවුවා ඒෂියා කප් පෙරදිලා තිබ්බා. ඒගොල්ලන්ත් එක්ක ඊට පස්සේ වර්ල්ඩ් කප් එක අඩු ලකුණු ප්‍රමාණය පෙරදුනා. ඒ වෙලාවේ අර මටත් ඕනේ අපේ ටීම් එකට ශ්‍රී ලංකා ටීම් එක දිනවන එක. ඉතින් මම කැමති නැහැ ඒගොල්ලොත් ඉන්දියන් ප්ලේයර්ස් අපි එක ගැන ගොඩක් පල්ලෙට දාලා කතා කරලා තිබ්බා කලින් මැච් වල. ඉතින් මම කැමති නැහැ නායකයා විදියට මගේ ටීම් එක පල්ලෙට දාලා කතා කරන කිසිම වෙලාවක මරට පල්ලෙට දානවට ටීම් එක පල්ලෙට දානවට. ඉතින් මට ඒ වෙලාවේ තිබ්බ ඉමෝෂනල් මේකට තමයි මම ඒ වෙලාවේ උත්තර දුන්නේ. ඉතින් මම පස්සේ මට කියද්දී මට හිතුණා මම ඒක වැරද්දක් කිව්වේ කියලා. ඉතින් මම ඒක නැත්තර කනගාටු වෙනවා. බයි ඇත්තටම ගොඩක් දේවල් ටීම් එකට මැච් පරදිද්දි දිනද්දි හොඳ කියනවා පරදිද්දි ටීම් එකට දේවල් කියනවා. ඉතින් මම දන්නවා ලංකාවේ හැමෝම බලන ක්‍රිකට් කියන ක්‍රීඩාව තමයි ලංකා හැම පුද්ගලයෙක්ම බලන්නේ ආසාවෙන්. ගොඩක් ඒගොල්ලන් මා හදවතින් ආදරය කරන ක්‍රීඩාවක් ක්‍රිකට් කියන්නේ. ඉතින් අපි පරදිද්දී අපිට දේවල් කියන්නේ මම හිතන්නේ ගොඩක් වෙලාට ඒගොල්ලන්ගේ තියෙන දුකට තමයි ඒගොල්ලන් දේවල් කියන්නේ. ඉතින් මට අනිත් දේවල් අදාළ නැහැ. ඒ කියන්නේ බෝඩ් එකයි අනිත් ප්‍රශ්න ඒ දේවල් මට අදාළ වෙන්නේ නැහැ. ටීම් එකට අදාළ වෙන්නේ නැහැ. ඉතින් මට කියන්න තියෙන්නේ මාධ්‍යයට අපේ සෝෂල් මීඩියා වලට දාන දේවල් පුළුවන් නම් අපේ සවුත්තුර කරන වෙලාවට අපිත් එක්ක ඉන්න. ඒ කියන්නේ ප්ලේ කෙනෙක්ට වර්ධින වෙලාවට යාට පුළුවන් නම් හොඳ දේවල් දාන්න බලන්න. මොකද මට කලින් අවුරුදු දෙක තුන මටත් මේ දේම වෙලා තිනවා. මට සෑහෙන්න දේවල් මට බැනලා කරලා දාලා තිනවා. ඉතින් යං ප්ලේ කෙනෙක්ට ඒක ගොඩක් හර්ට් වෙනවා මුල් කාලේදී ආවට පස්සේ. ඉතින් ඒක මාර අමාරුයි ඒකෙන් ගොඩ එන්න. මොකද සමහරට පාරේ යද්දිත් මට දේවල් ඇහිලා දින මට පිටවස්සෙන් කියනවා. ඉතින් ඒ වගේ දේවල් නිතරම කතා වෙද්දී ප්ලේ කෙනෙක්ට උනත් ගොඩක් අමාරුයි වැටිච්චලා නැගිටින්න. ඉතින් මං හිතන්නේ අපේ ලංකාවේ මං හිතන විදියට මගෙනුත් අහලා දෙන ප්ලේස්ලා ඇයි ඔයගොල්ලන්ට මෙච්චර බයින්නේ ඇයි මෙච්චර දේවල් දාන්නේ කියලා අපිට රට ප්ලේස්ලා. ඉතින් ඒගොල්ලන් අපේ මේ දේවල් නැහැනේ අපිට කරන්නේ අපිව මොටිවේට් කරන එක කියලා. ඉතින් මං හිතනවා ඉස්සරහටත් අපි කවදාකවත් මැච් පරදින්නේ නැහැ ටීම් එකක් විදියට. අපි හැමදාම යන්නේ රට වෙනුවෙන් ශ්‍රී ලංකන්න ටීම් එක වෙනුවෙන් තමන් වෙනුවෙන්. ඉතින් මුලින්ම අපි පළවෙනි තැන දෙන්නේ රට වෙනුවෙන්. ඉතින් අපි හැමදාම බලන්නේ කොහොම තරඟ ජයග්‍රහණය කරන්න කියන එක. ඉතින් මං සීල දනාම ඉල්ලන්නේ ටීම් එකෙන් අවශ්‍ය දේ මං නායකයා ඇතුළේ ඉල්ලන්නේ පුළුවන් තරම් අපිට උදව් කරන්න. අපි වැටිච්ච වෙලාවට අපේ හොඳ දේවල් අපේ විකට් ගත්ත දේවල් දිනවා බැස්මන් ලකුණු ගහපු ඒවා තියෙන වීඩියෝස් තියෙන ඒවා ෂෙයා කරන්න පුළුවන් නම් අපිට හොඳ දේවල් කියන්නේ තමයි මම බලාපොරොත්තු වෙන්නේ. මහිලා අර සමයන්න පොඩක් ඉන්න විදුව අහපු ප්‍රශ්නෙට මේ මහිලා උත්තරයක් දෙයි. නමුත් මහිලා අපි කියන්න ඕනේ ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය කොහොමත් ක්‍රීඩකයන්ට ඒ අවශ්‍ය දේවල් දෙනවා කියන එක මතක් කරන්න ඕන. කුසල් ඒ වගේම අනිකුත් ක්‍රීඩකයන්ට දන්නවා ඒක. ඔව් මම ඉදන්නේ සාධාරණ ප්‍රශ්නයක් ඇහුවේ අලුත් ක්‍රිකට් ඒ කියන්නේ ඒ සංස්කෘතියත් එක්ක අනිවාර්යයෙන්ම ඒ අවශ්‍ය කරන උදව් ලැබෙන්න ඕනේ. හැබැයි මම හිතනවා අපිට ඊට වඩා දෙයක් ක්‍රීඩකයන්ට තවත් කරන්න පුළුවන් කියලා. අපි ඉස්සෙල්ලා කිව්වා වගේ අපේ කුසලතාවයන් වල දුර්වලතා තියෙනවා. ඒව හදා ගන්නවා වගේම අපේ අනිත් දුර්වලතාවෙනුත් අපි හදා ගන්න ඕනේ. මොකද මම ක්‍රීඩා කරපු කාලේ මට මතකයි ක්‍රීඩකයෝ කඩලු 3ක් අරගෙන ඊළඟ 2 ගන්න නැතුව බෝල් කරපු කාලෙකුත් තිබ්බා. මොකද මෑන් ඔෆ් ද මැච් ගිහිල්ලා ඒ අවෝඩ් එක අරන් කතා කරන්න බැරි. අපි එහෙම සංස්කෘතියක තමයි අපි හැදුනේ වැඩුනේ. ඉතින් ඒ සංස්කෘතිය අපිට සමාජ මාධ්‍ය සංස්කෘතියක් එච්චර තිබ්බේ නැහැ. ඉතින් ඒ තුලින් අපි විවිධ දේවල් තුලින් ඒ ක්‍රීඩකයන්ව දෙරිගන්නවා ඒ මේවා කරන්න.
මේ ඉන්න පරපුර සමාජ මාධ්‍ය හරියටම හසුරවන්න තාම දැනුවත්කමක් නැති කට්ටිය. මොකද ඔවුන්ගෙත් මුලින් ඒගොල්ලෝ ක්‍රීඩා කරන්න පටන් ගද්දි මේ සමාජ මාධ්‍ය තිබ්බේ නැහැ. දැන් තමයි ඒක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඒගොල්ලොත් ඒ දේ කොහොමද හසුරවන්නේ? මානසිකව ඒගොල්ලොන්ට ඒ බලපාන දේ කොහොමද ඔවුන්නේ හරි විදිහට ධනාත්මකව ගන්න කියන එකත් ඉගෙන ගන්න කට්ටියක්. ඉතින් ඒගොල්ලන්ගෙනුත් අත්වැරදීම් වෙනවා. ඉදිරියට එන ක්‍රීඩකයන් සමාජ මාධ්‍ය තුලින්ම ආපු කට්ටියක් වෙන්න පුළුවන්. එතකොට ඒගොල්ලන්ට අර එන්නතක් දුන්නා වගේ ඒකෙන් කිසිම බලපෑමක් වෙන එකක් නැහැ. මොකද ඒක ඒගොල්ලෝ හැදලා වැඩලා තියෙන්නේ මාධ්‍ය තුල. ඉතින් ඒවත් ක්‍රිකට් වලට බලපානවා. ඉතින් මම හිතන්නේ අපි මේ හැම දෙයක්ම අපි කොහොමද උගන්වන්නේ? ඒ වගේම අපි හරි දේ කොහොමද ගන්නෙ? වැරදි දේවල් අපි හදාගන්නේ කොහොමද? මම හිතන්නේ ක්‍රිකට් ප්‍රේක්ෂකයන් විදියට සමාජ මාධ්‍ය තුල වෙන දේවල් මම හැම දෙයක්ම පිළිගන්නේ නැහැ. නමුත් ඒක තමයි යථාර්ථය. ඉතින් අපි පුරුදු වෙන්න ඕනේ ඒක අපි කොහොමද ධනාත්මකව අපේ ජීවිතවලට යොදාගන්නේ කියන එක. ඒ අනුව අපි හැඩගැස්සෙන්නේ කොහොමද කියන එක. ඒක ඉතාමත් වැදගත්. ඉතින් ඒකත් අපි ක්‍රීඩකයන්ට පුළුවන් තරම් ඒ අවශ්‍ය උපදෙස් දීලා ඒ දිරිගැන්වීම් කරන්න ඕනේ. ඉතින් රටක් විදිහට කණ්ඩායමක් විදිහට ජාති කණ්ඩායමක් විදිහට මම කියන්නේ හැමතිස්සෙම ධනාත්මකව බලන්න අපි කොහොමද අපේ වැරදි හදාගෙන ඉදිරියට යන්නේ කියන එක. මදුෂ්ක ප්‍රශ්නෙන් අපි මහේල පොඩ්ඩක් sorry මහේලා මම හිතන්නේ මේක මම මේ අන්තිම ප්‍රශ්නේ පොඩ්ඩක් positives ගැන තුන් දෙනෙක් ඉන්නවා දිල්ෂා මදුසංක සදිර සමරවික්‍රම පැතුම් නිසංක පැතුම් නිසංක ODI පටන් ගන්නකොට මම හිතන්නේ පළවෙනි ඉනිං 10 ලකුණු 10ක්වත් ගහලා තිබ්බේ නැහැ. හැබැයි ඒකට සිලෙක්ටර්ස්ලා ෆුල් ෆේත් එක දුන්නා. දැන් ඒකට රිවෝඩ් එක තියෙනවා. ඉතින් පොඩ්ඩක් කතා කරන්න පුළුවන්ද ඒ ප්ලේයර්ස්ලා තුනයි නැත්නම් වෙන ප්ලේයර්ස්ලා ඉන්නවා නම් කොහොමද ඉම්ප්‍රූව් වෙලා තියෙන්නේ මේ වර්ල්ඩ් කප් එකෙන් පස්සේ? මම අකමැතිම දෙයක් තමයි ටීම් එකක් ඉස්සරහා තනි ක්‍රීඩකයන් ගැන කතා කරන එක. නමුත් අහපු ප්‍රශ්නට උත්තරයක් දෙනවා නම් ඔව් දිල්ෂාන් පැතුම් සදීර අපි විශේෂයෙන්ම සදීර අලුතෙන්ම ආදේශ කරපු ක්‍රීඩකෙක් කණ්ඩායමට ඔහුට ලොකු වගකීමක් තිබ්බා ඒ මැද පෙළ ඒ ක්‍රීඩා කරන විලාසය ගැන ඒ ගහන ටෙම්පෝ එක ගැන මම හිතන්නේ අපි ඉන්දියාවේදී උත් එක්ක ගොඩක් වැඩ කරා ඔහුගේ ක්‍රීඩාව තව ඉදිරියට කොහොමද දියුණු කරන්න කියලා ඒ අනුව ඔහු ගොඩක් හොඳට හැඩගැස්සුණා. ඒ වගේම ඌ අතින් වැරදිත් උනා. ඒවා වැරදි හදාගෙන ඉදිරියට යන්න ඕනේ. පැතුම් ගැන මම හිතන්නේ කියන්න දෙයක් නැහැ. අපි හැමෝම දන්න දෙයක්. එයාට ලොකු දක්ෂතාවයක් තියෙනවා. ඔහු දන්නවා ඔහුගේ දුර්වලකම් මොනවාද කියන එක. 50ව ගහලා මදි 100ව ගහන්න ඕනේ කියන එක. ඒ ගැන අපි කතා කරලා තියෙනවා. දිල්ෂාන් ගැන කියනවා නම් තරුණ ක්‍රීඩකයෙක් විදිහට ඔහුට තියෙන පෞරුෂත්වය ඉතාමත් වැදගත්. ඒ දක්ෂතාවය තවත් ගොඩක් ඉදිරියට යන්න පුළුවන් ක්‍රීඩකයෙක්. අපි බලන්න ඕනේ ඉදිරියේදී ඔහුව හදාගන්න කියලා. ඒ වගේම අනෙක් ක්‍රීඩකයන්නුත් අපිට කණ්ඩායමක් විදිහට අපි මෙච්චර ගමනක් ඉදිරියට ඇවිල්ලා තියෙන්නේ උන් හැමෝගෙම දක්ෂතා එක්ක. එකම දේ තියෙන්නේ දක්ෂතාවල කන්සිස්ටන්සි එකක් නැති එක. ඒක තමයි අපි හදාගන්න ඕනේ. ඉතින් මම හිතන්නේ ක්‍රීඩකයෝ ඒ දේ දන්නවා. අපි කොහොමද ඉදිරියට යන්න ඕනේ කියන එක. ජ්‍යෙෂ්ඨ ක්‍රීඩකයෝ වෙලා ඉන්නවා. තරුණ ක්‍රීඩකයන් විදිහට ආපු කට්ටියක්. කියන්නේ කුසල්, දසුන්, චරිත්, DDS ඒ වගේම ජ්‍යෙෂ්ඨ ක්‍රීඩකයෝ ඉන්නවා. තව පන්දියවන් ඉන්නවා. කසුන් ඒ වගේම දුෂි මේ හැමෝන්ටම ලොකු වගකීමක් තියෙනවා. මම හැමදෙස්සම කියන එකක් තමයි ලොකු වගකීමක් තියෙනවා මේ කණ්ඩායම තුල ඔවුන්ගේ සංස්කෘතියක් හදන එක. ඒකට කියනවා ටීම් කල්චර් එකක් කියලා. ඒ වගකීම තියෙනවා මේ හැම ක්‍රීඩකයෙක්ටම. ඒ කල්චර් එක ඒ සංස්කෘතිය හදන්න ඕනේ ඔවුන්. ඒක කාටවත් කරන්න බැරි දෙයක්. ඒ පරිණතභාවයේ ඒ දිනන ආකල්පත් එක්ක ඒ ටීම් කල්චර් එක ඒ සංස්කෘතිය හදන්න ඕනේ මේ ක්‍රීඩකයන්. ඉතින් ඔවුන්ට තියෙන ලොකුම චැලෙන්ජ් එක ඒ කල්චර් එක හදන එක. අපි මම ඉගෙන ගත්ත දෙයක් තමයි culture precedes strategy කියන එක. ඒ කියන්නේ ටීම් කල්චර් එක කණ්ඩායම් සංස්කෘතිය සැලැස්මකට වඩා වැදගත් කියන එක. ඒ සංස්කෘතිය තියෙනවා නම් ටීම් ස්ට්‍රැටජි එකක් එක්සිකියුෂන් එකක් හරි ලේසි අපිට කරන්න. ඉතින් අපිට පුළුවන් නම්
ඒ සංස්කෘතිය මේ කණ්ඩායම තුල හදන්න ඒ දිනන ආකල්පත් එක්ක අපිට බොහෝ දුරක් යන්න පුළුවන්. අවසාන ප්‍රශ්නය. දැන් අපි ටීම් එක යවන්නේ ලෝක වාර්තා කියලා දෙවියන්ට නෙමෙයි. බංග්ලාදේශ ටීම් එකත් එක්ක ප්ලේ කරද්දී ක්‍රීඩකයා යනවා ක්‍රීඩාංගණයට. ඔව් විනාඩි 3ක් ඇතුළත දෙකක් ඇතුළත යන්න බැරි හින්දා දෙවි ගියා. නමුත් ඔහු ප්‍රකාශ කරන්නේ ඔහුගේ හෙල්මට් එක බෙල්ට් එක කැල්ලලු හදා ගන්න බැරි වුණා. දැන් ඔහු පුරුදු කරන්නේ හෙල්මට් එක ග්‍රවුන්ඩ් එකට ගිහිල්ලා තද කරගන්නද එහෙම නැත්නම් කලින් සූදානම් වෙලා යන්නද? ඒ මේවා හොයලා බලන්න. ඒව නේද තියෙන ෆෝල්ට්. මම හිතන්නේ ක්‍රීඩකයෙක් මැදට යන්නේ හෙල්මට් එක ස්ට්‍රැප් එක කැඩෙයි කියලා හිතලා මම හිතන්නේ ඇන්ජිගේ අතින් පොඩි වැරද්දක් වුණා. ඒ කියන්නේ ඔහුට එතනට යන්න තියෙන කාලය අනුව නෑ පොඩ්ඩක් ඉන්න ප්‍රශ්න ඇහුවනේ මට උත්තර දෙන්න. පොඩි වැරද්දක් වුණා. එයාට ඒ කාලය ඒ කියන්නේ විනාඩි දෙකක් තියෙද්දි ඒක තප්පර 30කට වෙනකන් යන එක. ඒක සමානයේ අපි ඇඳුම් අදිද්දී ග්ලව් එකක් වැටුණොත් ආයෙත් අරගෙන ඇඳගෙන එහෙම යන්න ඕනේ. ඒ වුණත් අපි වීඩියෝ පටිල මොකද මම ගිහිල්ලා පෞද්ගලිකව එක චෙක් කරා. මම මේ ටීවී බස් එකට ගිහිල්ලා ඒගොල්ලන්ගෙන් ඔරිජිනල් වීඩියෝ එක අරගෙන මම චෙක් කරා. ඇන්ජි ගිහිල්ලා ස්ටාන්ස් එකට ගද්දී එයාට තව තප්පර 5ක 6ක කාලයක් තිබ්බා. එහෙම එකක් තියෙද්දී equipment malfunction. ඒ කියන්නේ තමන් පළඳින ආවරණේ මොකක් හරි මේකක් වුණොත් අම්පයර්ස්ලාට වගකීමක් තියෙනවා. ඒක common sense. ඒක replace කරන්න දෙන්න. මොකද ඔහු එතනට යද්දී ඔහුට ඒ කාලය තිබ්බේ හින්දා. ඉතින් ඒක අනුව අපි report එකක් දුන්නා. ICC එක අපි අම්පයර්ස්ලාට ගිහිල්ලා මැච් එක ඉවරලා කතා කරා. ඔවුන් ඒ ගැන ඒ තප්පර 5ක් තිබ්බ එක ගැන උනුත් පිළිගත්ත එක. ICC rule book එකේ තියෙනවා protective gear එක හරි important කියන එක. ඒ කියන්නේ විශේෂයෙන්ම හෙල්මට් එක. ඉතින් එහෙම එකක් නැතුව සෙල්ලම් කරන්න බෑ. ඇන්ජි එතනට ගියේ හෙල්මට් එක කඩාගෙන නෙමෙයි එතනට ගිහිල්ලා තමයි ස්ට්‍රැප් එක කැඩුනේ. ඒක අවාසනාවන්ත දෙයක්. ඒ ස්ට්‍රැප් එක කැඩෙන වෙලාවෙත් ඇන්ජිට තප්පර 5ක කාලයක් තිබ්බා. ඉතින් ඒ අනුව දැන් අපි ඉදිරියේදී මමත් ක්‍රිකට් කමිටු එකේ ඉන්නවා ICC එකේ. අපි ඔය ගැන සාකච්ඡා කරන්න වෙනවා. ඒ වගේ වෙලාවක ඉදිරියේදී තරගයකට වුණොත් මොකද්ද කරන්න කියන එක. ඒ අනුව ඒ changes ගෙනේ. දැන් අපි 2007 World Cup එකේ ෆයිනල් එක පරදිද්දී overs restriction ඒ changes වල වැරදි තිබ්බා. ඒ අනුව අපිට extra day එකක් තිබ්බෙත් නැහැ සෙල්ලම් කරන්න කොහොමද කරන්න කියලා. ඒ අනුව තමයි ඉදිරියේදී දේවල් වෙනස් වුනේ. ඉතින් තරගයකදී වුණත් දෙයක් උනම් පස්සේ තමයි සාකච්ඡා කරලා බලන්න ඕනේ මේ දේවල් කොහොමද හරි විදිහට අපි ඉස්සරහට ගෙනියන්නේ කියන එක. මම හිතන්නේ ඒ සාකච්ඡා ඒ ICC එකෙන් එක කරයි. මම පෞද්ගලිකව දන්න විදිහට එතන මිනිසුරුවන්ගෙන් වැරදි දෙයක් වුණා. උන්ට තිබ්බා ඇන්ජිට ඒ කාලේ ලබා දෙන්න. බංග්ලාදේශ කැප්ටන්ටත් තිබ්බා මහත්මා ගතියක් පෙන්වන්න. නමුත් වෙච්ච දේ ඉවරයි. අපිටත් හොඳ අත්දැකීමක් කණ්ඩායමක් විදියට අපි ඒ තැනට නොයවා අපි කොහොමද තරඟ ඉදිරියට සෙල්ලම් කරන්න කියලා. අපේ මාධ්‍යවේදී හිතවතුන්ගෙන් ප්‍රශ්න සෑහෙන ප්‍රමාණයක් එනවා. නමුත් කාලය දෙන්න පුළුවන් ප්‍රමාණය අවසන්. තව එකම එක ප්‍රශ්නයකට මම තව දෙන්නම්. හරි thank you. අන්තිම ප්‍රශ්නේ මම කැමතියි මේකට මහේල අයියේ තව ප්ලේයර් කෙනෙක්ගේ point of view එකෙන් කුසල් හරි දසුන් හරි උත්තර දෙනවා නම්. දැන් ICC වලින් අපිව සස්පෙන්ඩ් කරලා තියෙන්නේ. worst case scenario සමහර විට ශ්‍රී ලංකා ක්‍රිකට් බෑන් වෙයි, සමහර විට බෑන් වෙන එකක් නැහැ. හැබැයි දැනට තියෙන තත්ත්වේ ක්‍රීඩකයන් විදියට ක්‍රිකට් කණ්ඩායමේ ඉන්න කට්ටිය විදියට මොන විදිහේ බලපෑමක්ද වෙන්නේ? ඇත්තටම ඒ ගැන කතා කරොත් අපිට වෙච්ච දේ ගැන අපිට කන්ට්‍රෝල් කරන්න බෑ අපි ක්‍රීඩකයන් විදියට. ඉතින් මං නායකයා විදියට ක්‍රීඩා මේ ටීමේ බලාපොරොත්තු වෙන්නේ අපිට ඉක්මනට බෑන්ඩ් එක අයින් වෙලා අපිට ප්‍රැක්ටිස් වලට පුහුණුවීම් වලට යන්න ලැබෙන එක. මොකද තව under 19 World Cup එකක් තියෙනවා, Asia Cup එකක් තියෙනවා. ඉතින් ඒකටත් අපේ ඉන්න under 19 players ලා සහභාගී වෙන්න ඕන, ලෑස්ති වෙන්න ඕන. ඉතින්
මම හිතන්නේ මේක අපේ ක්‍රිකට් කියන්නේ අපේ වෘත්තිය වෙලා තින්නේ සියලු දෙනාගේම. ඉතින් අපි මේක නොකර ඉන්නත් අපිටත් අමාරුයි. මොකද අපි පුරුදු නැහැ. අපි ගෙදරටලා ඉඳලා නිකන් ඉඳලා. ඉතින් අපිටත් ඕනේ හැමතිස්සම ප්‍රැක්ටිස් කරන්න, මේ දේවල් කරන්න. ඉතින් මම බලාපොරොත්තු වෙනවා නායකයා විදියට ඉස්සරහට අපිට මේක ඉක්මනටම බෑන්ඩ් එක අයින් වෙලා අපිට අවශ්‍ය දේවල් ටික අපි ප්‍රැක්ටිස් කරන ටික ආයෙ පටන් ගන්න පුළුවන් වෙයි කියලා අපිට ලබනවද ටුවර් කිහිපයක් තියෙනවා. ඉතින් අපි ඒකට ලෑස්ති වෙන්න ඕන. මම බලාපොරොත්තු වෙනවා ඒ දේ ඉක්මනටම වෙයි කියලා. තව දෙයක් මම අන්තිම වෙලා කියන්න කැමති. මම ටීම් එකේ සමාජිකයෙක් විදියට, නායකයා විදියට අපේ මේ වෙච්ච වර්ල්ඩ් කප් එකේ සියලුම දේ අපින් වෙච්ච අඩුපාඩු වලට ප්‍රේක්ෂකයන් සමාව ඉල්ලනවා. ඉතින් මොකද මම බලාපොරොත්තු වෙනවා ඉස්සරහට ඉස්සර තරඟවලදී තව අපිට තව වර්ල්ඩ් කප් දෙක තුනක් තියෙනවා. ඉතින් ඒකදී ටීම් එකේ සමාජිකයෙක් විදියට ඉස්සරහ තරඟවලදී ටීම් එකක් විදියට නැගිටලා මීට වඩා හොඳට අපි කලින් ක්‍රිකට් එක තිබ්බ ගානටම ඔයගොල්ලන් කියන විදියටම කලින් ක්‍රිකට් එක කොහොමද තිබ්බේ ඒ විදියටම ටීම් එකේ හැම දෙයක්ම බර කරට අරගෙන ටීම් එකේ හැම දෙයක්ම හොඳින් කරගෙන සහභාගී වෙන්න අපි සූදානම් වෙමින් ඉන්නවා.